හරිනේ. භස්ම සඳහා උදාහරණ සබන් නේ. සබන් භස්ම වල මං කිව්වා 33ක් එන්නේ කියලා නේ. 33ක් වෙනවනම් සබන් තමයි සබන්. සබන් එතකොට භස්මයක් පුතේ. හරි. අලුහුණු, ආප්ප සෝඩා. හරි. දරවල අලු. හරි. ඔයා ලියා ගන්න. හරි. එතකොට පුතේ විද්‍යාගාරයේදී භස්ම හොයාගන්න කිව්වොත් එහෙම මොනවද? සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ්. ඔය වගේ ඒවා භස්ම. හරි. sodium hydroxide. එහෙනම් NaOH කියලා කියන්නේ. sodium N අකුරයි A අකුරයි කියන්නේ sodium hydroxide. OH. හරි. OH. sodium hydroxide. ලියාගන්න ඉස්සරහින්. NaOH කියලා දාලා හරි. sodium hydroxide. ඒකල මේ මොනවද K කියන්නේ? පොටෑසියම් මතකයිද බං? ඇයි ආවර්තිතාවක තිබ්බේ? පොටෑසියම් අරගේ සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් මේක පොටෑසියම් හයිඩ්‍රොක්සයිඩ්. KOH කියන්නේ පොටෑසියම් හයිඩ්‍රොක්සයිඩ්. ලියාගන්න. භස්ම වලට උදාහරණ මම මේ කියන්නේ. භස්ම වලට. හරි? ආයේ NH3 ඇමෝනියා. හරි? ඕවා දැන් ඕනේ නෑ දැම්ම ඒ කියන්නේ කමක් නෑ ලියාගත්තට ප්‍රශ්නයක් නෑ වැඩි වෙන්නේ. NH3 ඇමෝනියා භස්ම පුතේ. හරි භස්ම. හරි NH3 ඇමෝනියා කියලා ලියාගන්න. ඒතර පුතේ අම්ල වලට මේ වගේ ඒවා ලියාගත්තද HCl එහෙම ලිව්වද? හයිඩ්‍රොක්ලෝරික් අම්ලය ඒවා ලිව්වද? නෑ සර්. ඒවා ලියාගන්න. අම්ල සඳහා උදාහරණ වලට ලියාගන්න. හරි HCl hydrochloric අම්ලය. හරි. ඒකල මේ H2SO4 කියන්නේ මොනවද? H2SO4 කියන්නේ මොනවද? සල්ෆියුරික් අම්ලය. සල්ෆියුරික් ඉතා ප්‍රබල අම්ලයක්. හරි. සල්ෆියුරික් අම්ලය. H2SO4 කියලා කියන්නේ. හරි. HCl කියන්නේ හයිඩ්‍රොක්ලෝරික් අම්ලය. හරි. හරි ඔය දෙක ලියාගත්තාම ඇති. හරි අම්ල වලට. හරි පුතේ. මොකක්ද අම්ලය? හයිඩ්‍රොක්ලෝරික් අම්ලය. හයිඩ්‍රොක්ලෝරික් HCl. හයිඩ්‍රොක්ලෝරික් අම්ලය. හරි HCl පුතේ. H අකුර කැපිටල් Cl කියන්නේ ක්ලෝරින්. හයිඩ්‍රජන් අණුවයි ක්ලෝරින් අණුව. හරි. හයිඩ්‍රොක්ලෝරික්. අය සල්ෆියුරික්. H2 එකයි SO4 කාණ්ඩය. H2SO4. හයිඩ්‍රජන් දෙකයි සල්ෆර් එකයි ඔක්සිජන් හතරයි. හරි. H2SO4. ඒවා වැඩක් නැහැ. ඔයාලා තේනේ තමයි. ඒ ළමයිනේ තමයි. හරි. නිකන් මතක තියාගන්න සල්ෆියුරික් අම්ලය, හයිඩ්‍රොක්ලෝරික් අම්ලය. හරි. ඒවා මතක තියාගන්න. හරි. ඒ මොනවටද? අම්ල සඳහා. එතකොට භස්ම වලට සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ්, පොටෑසියම් හයිඩ්‍රොක්සයිඩ්, ඇමෝනියා. හරි. ඒවා තියෙන මොනවද? භස්ම පුතේ. සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ්, පොටෑසියම් හයිඩ්‍රොක්සයිඩ් එහෙම භස්ම. හරි. හරි පුතේ. ඒකල මම ඔයාලට කිව්වද උදාසීනීකරණය කියන්නේ මොකක්ද කියලා දුන්නාද? උදාසීනීකරණය. ලියුවද එහෙම ප්‍රශ්නයක්? ඔව් සර්. හරි මේ මොනවද මට ප්‍රශ්නයක් ලියුවේ නැහැ හැදින්. ඉතින් පොඩ්ඩක් කියන්න මේ උඩ ඉඳන් මොනවද ලියාගෙන ගියේ කියලා. බලන්න උදාසීනීකරණය කියලා දුන්නානේ මාතෘකාව. ඒ මාතෘකාව දුන්නානේ. පොඩ්ඩක් කියන්න මට. අවුරුයි ගන්න. අම්ල හා භස්ම අතර ප්‍රතික්‍රියාව උදාසීනීකරණ ප්‍රතික්‍රියාව ලෙස හැඳින්වේ. ඔව් ඊට පස්සේ අම්ල සඳහා උදාහරණ ලියාගත්තා. ඊට පස්සේ නිවසේදී සොයාගත හැකි අම්ල අඩංගු ද්‍රව්‍ය සඳහා උදාහරණ කියලා ලියාගත්තා. හරි ඒ කොටේක මේ ටික ලියාගත්තා. දැන් මේ ටික වෙනම ලියාගත්තා. අයි දන්නවද? මේක නිවසේදී HCl සල්ෆියුරික් එකම හොයාගන්න අමාරුනේ නේද? හරි විද්‍යාගාරයේ තමයි ඒක පුළුවන්. හරි. හරි කියන්න ඊට පස්සේ කියන්න.
ඊට පස්සේ නිවසේ එහෙනම් සර් ප්‍රශ්න තුනක් දුන්නේ ලියාගත්තා. මොකද්ද? බස්ම සඳහා උදාහරණ කියලා උදාහරණ ටිකක් ලියාගත්තා. ඒකල එච්චරයි. එච්චර. හරි. දැන් හරි. දැන් පුතේ මම දැන් ඔයාලට කියවන ඕන් අහගන්න. දැන් ඕන් පාඩමට සීන් වෙන්න යන්නේ. හරි? අහගන්න හොඳට. හරි? දැන් මම කිව්වා ගෙදරදී අම්ල හොයාගන්න නම් හරි? දිවේ තියලා වරුවම ඇඹුල් රහක් එනවා. පොඩි ඇඹුල් රහක් එනවා කියලා කිව්වනේ. ඒවා අම්ල. හරි? බස්ම නම් තිත්ත රහක්. උදාහරණයක් සබන් එකේ කටේ දීපුවාම තිත්ත. එතකොට ওই දෙකටම නැති ඒවට මොනවද කියන්නේ? උදාසීන ද්‍රව්‍ය කියලා කියනවා. මේ උදාසීන ද්‍රව්‍ය මතක් වෙන්න ඕනේ. ওই දෙකටම නැති ඒවා අතරමැදි ඒවා උදාසීන ද්‍රව්‍ය. හරි? ජලය උදාහරණම හරි? ලුණු කිව්වා. හරි? මතකනේ? මේ ලුණු කිව්වා. සෝඩියම් ක්ලෝරයිඩ්. මතකනේ? සෝඩියම් ක්ලෝරයිඩ් NaCl ලුණු ආයි ජලය. සෝඩියම් ක්ලෝරයිඩ් ජලය H2O. හරි? ඕවා උදාසීනයි කියලා මම කියලා දුන්නානේ. ඔයාලට මතක් වෙන්න ඕනේද? හරි? මතක නෑ වගේ නිස. එතකොට මොකද්ද මම කරන්නේ? හරි? එතකොට අවුල්නේ, පට්ටම අවුල්. හරි? ආයි පොටෑසියම් ක්ලෝරයිඩ්. හරි? ඒවා කොහෙද? ඒවා විද්‍යාගාරේ. පොටෑසියම් ක්ලෝරයිඩ්. ඕවත් පුතේ ඒ කොහාටවත් නෑ. හරි? ඒ කොහාටවත් නෑ කියන කොහෙද තියෙන්නේ? උදාසීන ද්‍රව්‍යයක් වෙනවා. උදාසීන. වහගන්න මේ ඔෆ් කරගන්න පුතේ. ලොක් කරගන්න. හරි මම. හරි. එදිබ අම්ල තියෙනවා මේ පැත්තේ බස්ම තියෙනවා. හරි? මැද තියෙනවා මොනවද? උදාසීන ද්‍රව්‍ය. හරි? එතකොට පුතේ දැන් මම හිතන්නකෝ අම්ලයක් තිබ්බ කියලා. ඔයාලට බඩේ අමාරුව. මොකක්ද හැදෙන්නේ? බඩේ අමාරුව. ගෑස්ට්‍රයිටිස් කියලා කියන්නේ. ගෑස්ට්‍රයිටිස් කියලා කියනවා. හරි? එතකොට ඔයාලගේ ඇතුලේ තියෙන පුතේ අම්ලයක් හැදිලා තියෙනවා. හරි? අම්ලයේ හින්දා තමයි ඔයාලට බඩේ දැවිල්ලක් වගේ ඇති වෙන්නේ. හරි? එතකොට ඔයාලා අර ඊනෝ බොනවා කියන එකක් බොනවනේ. හරි? ඊනෝ බොනවා කියලා බොනවා. හරි? එතකොට ඒක අඩු වෙනවානේ. හරි? එතකොට අඩු වෙනවා. හරි? මිල්ක් ඔෆ් මැග්නීසියම් අන්න හරි. මිල්ක් ඔෆ් මැග්නීසියානේ. හරි පුතේ. ඒව තමයි. ඊනෝ කියන්නේ ඒවට තමයි. හරි? ඊනෝ කියන්නේ ඔයාලා අර ගන්න ඒකම තමයි. හරි? මම නිකන් කිව්වේ. හරි? තාම යන් පාඩමට ගියේ නෑ. හරි? යන ගමන් ඉන්නේ තාම. ඊට පස්සේ අපි ඒක ගන්නවා. ඒ මොනවද? හරි? අපේ බඩේ ආම්ලික ගතියක් නැති වෙන්න පුතේ. ආම්ලික ගතියක් තමයි ඇති වෙන්නේ. හරි? ඒක මේවා කරන්න ඔය මේකත් කියනවනේ මොකද්ද මේ ඔය ඇඩ් එකේ කියනවනේ ආම්ලික ගතිය අඩු කිරීමට නම් මගුල් ටිකක් කියනවනේ. හරි? අපි එතකොට ගන්නවා මිල්ක් ඔෆ් මැග්නීසියා හෝ අර ඊනෝ කියන ජාති. හරි? එතන මොකද වෙන්නේ? ඒක අඩු වෙනවා. හරි? ඒ කියන්නේ පුතේ බලමු මොකද්ද හේතුව කියලා තව ටිකක් එකකින් බලමු. හරි? දැන් ඔයාලට 7 වසරේදී කරා නේද? අමතක කරන්න ඔක්කොම අමතක කරන්න බෑ. ඔයාලට 7 වසරේදී කරා නේද දර්ශක කියලා. දර්ශක කියලා ඉගන්නේ එක ඒවා. ඔය මේ පදමල් වල පෙති තම්බලා ගත්ත වතුර, ආයි බීට්‍රූට් තම්බලා ගත්ත වතුර. අනම්මනම් එක ඒවට දාලා වර්ණ වෙනස් වෙනවද කියලා බැලුවා ඔයාලා. 7 වසරේදී බැලුවා. වර්ණ වෙනස් වෙනවද කියලා. කරා නේද ඒවා? ඔව් සර්. හරි ඒකනේ. ඒවා 7 වසරේදී තමයි හොඳටම කරන්නේ. 7යි 11 වසරේදී තමයි ඔය දෙක සුපිරියටම කරන්නේ. ඒවා දාලා බලලා අනම්මනම් මොකද වෙන්නේ? පාට වෙනස් වෙනවද? පාට වෙනස් වෙන්නේ නැද්ද? හරි? ඊට පස්සේ පුතේ කොහොම පාට වෙනස් වෙනවා. ඒ කියන්නේ අම්ල වලට දාපුවම එක පාට. බස්ම වලට ඒක දාපුවම එක්ක පාට වෙනස් වෙන්නේ නැති වෙන්න පුළුවන්. පාට වෙනස් වෙන්න පුළුවන්. අම්ල වලට දානොත් එහෙමයි. පාට වෙනස් වෙන්න පුළුවන්. පාට වෙනස් වෙන්නේ නැති වෙන්න පුළුවන්. හරි? කොහොම වැඩ ටිකක් තිබ්බා. හරි? එහෙම අම්ල වලට හෝ බස්ම වලට දාලා පාට වෙනස් වෙනවා නම් පුතේ අන්න ඒවට කියනවා මොකද්ද? දර්ශකයක් කියලා කිව්වා පුතේ. හරි? ලියා ගන්න දර්ශක කියලා චූටි මේ ඔයාලට නැති ටිකක් නේ. ඔයාලගේ පොතේ නෑ මේවා උගන්වන්න කියලා. හරි? ඒ වුණාට මේ ටික දන්නේ නැතුව ඉස්සරහට ගිහලා වැඩක් නැහැ. හරි? දර්ශක කියලා පොඩි මාතෘකාවක් දාගන්න. දර්ශක කියලා. දර්ශක පුතේ. හරි? දර්ශක. හරි? මම පොඩ්ඩක් ආයෙ පැහැදිලි කිරීමක් කරන්නම්. දර්ශකයක් කියන්නේ පුතේ හරි? ඔයා ගාව තියෙනවා දෙහි. හරි? දැන් දෙහි අම්ලයක් කියලා දන්නවනේ ඔයා. හරි? දෙහි අම්ලයක් කියලා දන්නවා. ආයෙ තියෙනවා සබන් වතුර කියන්නකො. සබන් වතුර. සබන් දී කරගත්ත වතුර. හරි? එතකොට පුතේ ඒක බස්මයක් විදිහට ගන්න පුළුවන් අපි. බස්මයක් විදිහට ගන්නවා. නැත්තම් අලු තියෙන්නේ. දරාලු ටිකක් මේ වතුරට දාලා දිය කරගන්න. හරි? එතකොට එතකොට බස්මයක් කියලා ගන්න පුළුවන් මේක. දැන් අපි දන්නවනේ ඒක බස්මයක් කියලා. හරි?
ඒකලා මේකට පුතේ දාලා බලනවා මොනවා හරි දාලා බලන්න. හරි. දැන් ඔයාලා කිව්වා මම අර කිව්වේ පදමල් තඹ ගත්ත වතු. හරි. නැත්තම් දෙලුම් ඇට. හරි. දෙලුම් ඇට තඹ ගත්ත වතු. නැත්තම් බීට්‍රූට් තඹ ගත්ත වතු. හරි. ඒකෙන් චුට්ටක් අම්ලයටත් දානවා. අම්ලය තියෙන එකටත් දානවා. හරි. ඒ කියන්නේ දෙහි යුෂ තියෙන භාජනයටත් දානවා. ඒක ලේල අනෙක් ටික දානවා. මොකද්ද? සබන් හෝ අලු දිය කරගත්ත වතුරට ටිකක් දානවා. ඒකල බලනවා පාට වෙනස් වෙලාද. හරි. පාට වෙනස් වෙනවා කියන්නකෝ. පාට වෙනස් වෙනවා. හෝ මොකේද හරි ඒ දෙකෙන් දාව පාට වෙනස් වෙනවා. පාට වෙනස් වෙනවා නම් ඔන්න ඕවට කියනවා මොනවා කියලාද? දර්ශක කියලා. කියන්නේ දර්ශක කියලා කියන්නේ. එතකොට අම්ලයකට හෝ බස්මයකට දාපුවම පාට වෙනස් වෙනවා නම් ඒවට දර්ශකයක් කියලා ගන්න පුළුවන්. ඇයි ඒක? ඒක දර්ශකයක් කියලා ගන්නෙ කොහොමද? හරි. එතකොට ඔයා හිතන්නකෝ අම්ලයට දාලා පාට වෙනස් වුණා කියලා. අම්ලයට දාපුවම පාට වෙනස් වෙනවා. බස්මයට දාපුවම පාට වෙනස් වෙන්නේ නැහැ. අපි දන්න අම්ලයක්. හරි. අපි දන්න අම්ලයක්. හරි. අපි නොදන්නා මොකක් හරි අරන් හරි දැන් මං කිව්ව ඔය හොඳට අහගන්න. අම්ලයක් තිබ්බා. දෙහියකට දාපුවම පාට වෙනස් වෙනවා ඒක. හරි. මොනවා හරි දෙයක් දාපුවම ඔය දර්ශක කියන ඒවානේ මං කිව්වේ. දාපුවම ඒකට පාට වෙනවා. බස්මයකට දාපුවම පාට වෙනස් වෙන්නේ නැහැ. හරි. මග්ගාව තව භාජනයක් තියෙනවා. ඒකේ තියෙන්නේ බස්මයක්ද අම්ලයක්ද කියලා හොයාගන්න බෑ. හරි. ඒකල්ලා මං අර වගේ ටිකක් දාලා බලනවා ඒ භාජනේ. අප්පඩු පාට වෙනස් වෙනවා. එහෙනම් අපිට කියන්න පුළුවන් අරකේ අම්ලයට දාද්දි තමයි පාට වෙනස් වෙන්නේ. මේකේ දන්නේ නැහැ මොනවද කියලා. හැබැයි මේකට දාද්දිත් පාට වෙනස් වෙනවා. එහෙනම් අපිට කියන්න පුළුවන් මේක අම්ලයක් තමයි කියලා. හරි. එතකොට අම්ල හඳුනා ගැනීමට යොදා ගන්නා දෙයක් තමයි මේ දර්ශකයක් කියලා කියන්නේ. බලන්න තේරෙන්නේ නැත්නම් දර්ශක කියලා ලියලා පුතේ මෙන්න මේක ලියලා මේවා හතේදී කරලා තියෙනවා. හරි මේ ලියලා තියෙනවා. අම්ල හා බස්ම සමග වෙනස් වර්ණ ලියගන්න. දර්ශක කියලා මාතෘකාව දාලා අම්ල හා බස්ම සමග වෙනස් වර්ණ ලබා දෙන ද්‍රව්‍ය අම්ල හා බස්ම සමග වෙනස් වර්ණ ලබා දෙන ද්‍රව්‍ය දර්ශක ලෙස හැඳින්වේ. අම්ල හා බස්ම සමග වෙනස් වර්ණ ලබා දෙන ද්‍රව්‍ය අම්ල මේ දර්ශක ලෙස හැඳින්වේ. හරි. ඕම් වැඩේ පුතේ. හරි ආයෙ මම කියලා දෙනවා. හරි. අම්ල හා බස්ම සමග වෙනස් වර්ණ ලබා දෙන ද්‍රව්‍ය දර්ශක ලෙස හැඳින්වේ කියලා දර්ශකේ ලියන්න. හරි. මෙතන තියෙනවා මම දන්න අම්ලයක්. දෙහි. හරි. මෙතන තියෙනවා පුතේ මම නොදන්නා බස්මයක් තියෙනවා. නොදන්නනේ දන්නද බස්මයක් තියෙනවා. මොකද්ද? අලු දිය කරගත්ත වතුර. හරි. මෙන්න මේකේ මග්ගාව තියෙන මොනවා හරි ද්‍රව්‍යයක් තියෙනවා කියන්නේ හරි. මේක තමයි දර්ශකය. හරි. මේක දානවා මේ දෙහිවල. හරි. මේක දානවා මේ දෙහිවල. දෙහිවලට දාපුවම දෙහිවල පාට වෙනස් වෙනවා. හැබැයි අලු වලට දැම්මාට මේකම දානවා අලු වලටත් ටිකක්. හරි. පාට වෙනස් වෙන්නේ නැහැ. හරි. එහෙනම් දෙහිවලට දාපුවම පාට වෙනස් වෙනවා. අලු වලට දාපුවම පාට වෙනස් වෙන්නේ නැහැ. හරි. මග්ගාව දෙනවා විනාකිරි දාගත්ත එක. හරි. ඒකටත් දාලා බලන්න. විනාකිරි දන්න දෙයක්නේ. හරි. අම්ලයක් කියලාත් දන්නවා. හරි. ඒකෙත් පාට වෙනස් වෙනවා. හරි. ඒකල්ලා ඔය අල්ලපු ගෙදර එකා ගෙනල්ලා දෙනවා. මේකට දාලා බලහම මේකේ පාට වෙනස් වෙනවා. හරි. අල්ලපු ගෙදර එකා ගෙනල්ලා දෙනවා. මේකෙත් දාලා බලහම මේකේ පාට වෙනස් වෙනවා කියන්නේ. හරි පුතේ. පාට වෙනස් වෙන්නේ නැහැ. හරි. පාට වෙනස් වෙන්නේ නැහැ. හරි. එතකොට අපිට කියන්න පුළුවන් ඒක අම්ලයක් නම් වෙන්න බෑ. කියලා කියන්න පුළුවන්. මේ පාට වෙනස් වෙන්නේ නැහැ. හරි. ඒක අම්ලයක් නම් වෙන්න බෑ කියලා එයාට කියන්න පුළුවන්. එතකොට දර්ශක වලින් මොකද කරන්නේ? දර්ශක වලින් කරන්නේ පුතේ අම්ලයක්ද බස්මයක්ද කියලා අම්ලයක් නෙවෙයිද බස්මයක් නෙවෙයිද කියලා හඳුනා ගැනීමක් කරනවා. හරි. එතකොට දර්ශක දාපුවම දර්ශක වලින් අම්ලයි බස්මයි හැමුවේ එක එක වර්ණ ලබා දෙන්නේ. වෙනස් වර්ණ ලබා දෙනවා පුතේ. එක්ක වර්ණයක් ලබා දෙන්නේ නැති වෙනවා. හරි. මේක තමයි දර්ශක කියලා කියන්නේ. මම හිතනවා තේරෙන්නේ නැති කියලා දර්ශක කියන්නේ මොකක්ද? හරි පුතේ. කොහොම ගිහිල්ලා පුතේ එක එක දේවල් ඔය පදමල් වල පෙති තම්බලා බීට්‍රූට් තල තම්බලා කාලා බීලා එහෙම යද්දි ඉස්කෝලේට යන්නේ ඔයාලා. ඔයාලා ඉස්කෝලේට ගියාට පස්සේ විද්‍යාගාරයක් කියලා එකක් හම්බෙනවා. විද්‍යාගාරයක් කියලා හම්බෙනවා. හරි. විද්‍යාගාරේ තියෙනවා ඔය වදමල් තම්බු වතුර ඒවා හරියන්නේ නැහැ නේ. විද්‍යාගාර ටිකක් තියෙන්න එපා නේ පුතේ. විද්‍යාගාරේ තියෙනවා මෙහෙම පිනොප්තලීන් කියලා තියෙනවා. පිනොප්තලීන්. හරි. ඕකේ. පිනොප්තලීන් ආයේ pH කඩදාසි කියලා තියෙනවා. pH කඩදාසි. හරි.
ආය රතු ලිට්මස් කියලා තියෙනවා. රතු ලිට්මස්. හරි. ආය නිල් ලිට්මස් කියලා තියෙනවා. හරි. හරි. ආය මෙතිල් ඔරේන්ජ් කියලා තියෙනවා. තව එක එක ಜಾති තියෙනවා. විද්‍යාගාරෙදි ගන්නේ මෙන්න මේවා තමයි පුතේ පාවිච්චි කරන්නේ දර්ශක විදියට. ඒ කියන්නේ පිනොත් වලින් අම්ලයකට දැම්මොත් එකක් වෙන විදිය. පාට වෙනස් වෙන්න වෙන විදියකට. බස්මයකට දැම්මොත් පිනොත් වලින් ඒක වෙන විදියක්. හරි. pH කඩදාසි pH කඩදාසි දාලා බලනවා මොන පාටද pH කඩදාසිය දැම්මා එළියට ගත්තා බැලුවා මොන පාටද ඒකේ ගහලා තියෙනවානේ පිටිපස්සේ අර පොලේ ගහලා තියෙනවානේ පාට මෙන්න මෙහෙම කොටු ඇඳලා ඒ පාටට අනුව pH අගය කීයද කියලා. හරි. එතකොට පිරිසිදු ජලයේ pH අගය කීයද? පිරිසිදු ජලයේ pH අගය 7යි පුතේ. පිරිසිදු ජලයේ pH අගය 7යි. ඒ කියන්නේ පිරිසිදු ජලය කියන්නේ මම කිව්වා මොනවද? ඒක උදාසීන ද්‍රව්‍යයක්. උදාසීන ද්‍රව්‍ය වල pH අගය 7යි කියලා ඉගෙන ගත්තා. එතකොට pH අගය මෙහාට අඩු වෙනවා නම් ඒකට කිව්වා මොනවද? ආම්ල කියන්නේ. අම්ල කියලා කිව්වා. pH අගය වැඩි වෙනවා නම් බස්ම කියලා කිව්වා. මතකයිනේ ඔයාලට? එතකොට ඕක අඩුද වෙන්නේ වැඩිද වෙන්නේ කියලා කොහොමද බලන්නේ? අර කඩදාසිය දාලා එළියට අරන් බලනවා මොන පාටද මේකේ තියෙන්නේ කියලා. හරි. එතකොට පුතේ ඒ පාට ගිහිල්ලා ඒ පාටට අඩංගු කැලලක් තියෙනවා පුතේ පොතේ. මේක රතු දම් පාට ආවේ. දම් පාට නම් මෙතන තියෙනවා. ඒක දම් පාට බස්නයක්. එතන තියෙනවා. pH අගය කීයද කියලා තියෙනවා. හිතන්නකෝ pH අගය ඒ දාලා ආපු පාටේ හරි. අරන් බලද්දි පාට දම් පාට. හරි. දම් පාටට අදාළ pH අගය ලියලා තියෙනවා. හරි. ඒ පොතේ ලියලා තියෙනවා. pH අගය තිබ්බා කියන්නකෝ 8ක් තිබ්බා. එහෙනම් මොකක්ද ඒක? 7ට වඩා වැඩි ඒක. එතකොට බස්නයක් හඳුර ගන්න පුළුවන්. හරි. කොහොම ඔය වගේ වැඩ ටිකක් තිබ්බා 7 වසරේදී ආයෙ පොඩ්ඩක් බලන්න පොත. මම නිකන් මෙහෙම කියලා දැම්මා. හරි. මෙහෙම පොඩ්ඩක් ඔයාලට මතක් වෙන්නත් එක්ක කියලා දැම්මා. ආයෙ රතු ලිට්මස් තියෙනවා. රතු ලිට්මස් නිල් කරන්නේ මොනවද? රතු පාට ඒවා නිල් පාට කරනවා. මොන වගේද? අම්ල වලින් නේ. අම්ලද? නිල් පාට ඒවා රතු කරන්නේ මොනවද? නිල් පාට ඒවා රතු කරන්නේ අම්ල වලට නේ. අම්ලයකට දාපුවම නිල් ලිට්මස් රතු වෙනවා. රතු ලිට්මස් නිල් වෙන්නේ බස්මයකට දාපුවම නේ. හරි. මේක පටලගෙන ඉන්නේ. හරි. පොඩ්ඩක් බලන්න ඒක. බලන්න ආයෙ බලන්න උදේ. හරි. හරි. ඔයාලට මම වීඩියෝ එකකුත් දාන්නත් පුළුවන් වුණොත් ඒක නම් වීඩියෝ තියෙනවා පුතේ YouTube ඕන තරම් තියෙනවා. එක ඒවා දාලා පෙන්නනවා නම් මම වැඩ කැලේ ටිකක් තියෙනවා. මට පුළුවන් වුණොත් මම දාන්න වෙලාව තිබ්බොත්. හරි. එතකොට අම්ලයක් හමුවේ නිල් ලිට්මස් රතු පාට වෙනවා. අස්නයක් හමුවේ රතු ලිට්මස් නිල් පාට වෙනවා. එතකොට පුතේ පිනොත් හොගා වෙලාවට අපි ගන්නේ පිනොත් වලින් නේ. පිනොත් වලින් තමයි හොඳට ක්‍රියා කරන්නේ. ඒකින්ද අපි හොගක් වෙලාවට ගන්නේ පිනොත් වලින්. හරි. පිනොත් වලින් වල මොකද්ද සීන් එක? පිනොත් වලින් වලට බස්මයක් එක්ක බස්මයකට දාපුවම බස්මයකට දානවා. ඒ කියන්නේ අලුදිය කරගත්ත වතුර එකක් තියෙනවා කියහන්කෝ. හරි. අලුදිය කරගත්ත වතුර එකකට දැම්මොත් පිනොත් වලින් මොන පාටද වෙන්නේ? ටික රෝස පාට වගේ වෙලා යනවා. රෝස පාට රෝස පාට රෝස පාට තමයි. හරි. ඒකල්ලා අපි මග්ගාව තියෙන පුතේ දෙහි ඕකට දාන්න. ඕකට දැම්මොත් පිනොත් වලින් වර්ණ විපර්යාසයක් වෙනවද? වර්ණ විපර්යාසයක් වෙන්නේ නැහැ පුතේ. හරි. ඒතර බස්මයක් හමු වෙයි තමයි වර්ණ විපර්යාසයක් වෙන්නේ. ඒවා තේරුණානේ. හරි. ඔයාලට ඕන නම් මේ ටික ලියා ගන්නකො. මේ ටික ලියා ගන්නකො. දර්ශක කියලා ලියලා ඕන උදාහරණ දෙන්න කියලා. උදාහරණ විදිහට ලියා ගන්න. දර්ශක ලියන්නකො ප්‍රශ්නයක්. දර්ශක සඳහා උදාහරණ 5ක් ලියා දක්වන්න. දර්ශක සඳහා උදාහරණ 5ක් ලියා දක්වන්න. දර්ශක සඳහා උදාහරණ 5ක් ලියා දක්වන්න. ලියන්න බලන්න දැන් දර්ශක මං කිව්වා හරි ගෙදරදී ඔය හදාගන්න ඒවයි ඔය අර වදමල් තම්බපු වතුර ඒවත් ලියන්න පුතේ. හරි. ආයේ බීට්‍රූට් තම්බපු වතුර. හරි. ඔය දෙලුම් මැට තම්බාගත් වතුර. ආයේ විද්‍යාගාරයවත් ලියන්න. පිනොප්තලි රතු ලිට්මස් නිල් ලිට්මස් pH කඩදාසි මෙතිල් ඔරේන්ජ් ඔයාලා ලියා ගන්න. හරි. ඔයාලා මතක් වෙන්න ඕනවා 7 වසරේදී හොඳටම කරානේ. 7 වසරේදී හොඳටම කරා. මම නිකන් මේවා ඔයාලට උගන්වන්න කියලා නෑ. මේ ඔයාලගෙන් පටන් ගන්න කෙලිම පරීක්ෂණයකින් පටන් ගන්න. ඒකල මේවා ලියන අම්ලයකට දාපුවම නිල් ලිට්මස් රතු පාට කරනවා. හරි. බස්මයකට දාපුවම
රතු ලිට්මස් නිල් පාට කරනවා. මේ මම ලියලා තියෙන්නේ. ලියා ගන්න. හරිද දරුවෝ ලිව්වද? ලිව්වද බස් මොනවද? ඔව් සර්. මේ දර්ශක සඳහා උදාහරණ. ඕක මම කියනවා. හරිනම් හරි දාගන්න. හරි. හරි. මොනවද මම කිව්ව වදමල් තම්බාගත් වතුර. හරි. ආයේ මම කිව්වා දෙලුම් ඇටව වතුර. හරි. ආයේ බීට්‍රූට් තම්බාගත් වතුර. හරි. එතකොට කටරළු මල් තම්බාගත්. නිල් කටරළු මල් තම්බාගත් වතුර. හරි පුතේ. හරි. ආයෙත් අර ටික අනිවාර්යයෙන් ලියා ගන්න. අර මේ විද්‍යාකාර මීතේන් ඔරෙන්ජ් කියන එකක් දර්ශකයක්ද? මොකක්ද පුතේ? මීතේන් ඔරෙන්ජ්. ඔව් මෙතිල් ඔරෙන්ජ්. හරි ඒකත් හරි. හරි. එතකොට මොනවද අනික කිව්වේ මම මේ මෙතිල් ඔරෙන්ජ් කිව්වා. මෙතිල් ඔරෙන්ජ්. ආය පිනොප්තලීන් පුතේ. පිනොප්තලීන්. ආය රතු ලිට්මස්. හරි. නිල් ලිට්මස්. රතු ලිට්මස්, නිල් ලිට්මස්, pH කඩදාසි. පුතේ. pH කඩදාසි. ඔය ටික අනිවාර්යෙන් ලියා ගන්න. හරි. හරි පුතේ. හරි. මම මේ පොඩි වැඩකට එන්න මේ ටික කියලා දෙන්න. නැත්නම් මේ ටික මතක නැතුව පුතේ වැඩක් නැහැ අර කෑල්ල කරලා. හරි. ඒකින්ද මම මේ ටික කියන්නේ. හරි. වැඩියෙන් කියලා වැඩියෙන් නෙවෙයි මේ ටික. හතේදී ඔයාලට කියලා දෙනවා. ඒ වුණාට අපි පොඩ්ඩක් ආයෙ කතා කරගෙන යන්න. හරි. කියාගත්ත නේ මෙතිල් ඔරෙන්ජ්, රතු ලිට්මස්, නිල් ලිට්මස්, pH කඩදාසි, මෙතිල් ඔරෙන්ජ්. හරි. ඔය ලියාගන්න. හරි. හරි පුතේ. දැන් මං කිව්වා අපි ගාව තියෙනවනේ නිල් ලිට්මස් කියලා જાතියක්. නිල් පාට කොලයක්. හරි. අන්න ඒකේ පාට වෙනස් වෙන්න නම් හරි. මොන්න ඔගේ පාට වෙනස් වෙන්නේ පුතේ මේ අම්ලත් එක්ක විතරයි. අම්ල වලට විතරයි ඔක ක්‍රියාව කරන්නේ. හරි. නිල් ලිට්මස් කෑල්ලක් අරගෙන අම්ලයකට දැම්මොත් අන්න පාට වෙනස්. වෙනවා මොන පාටද හැරෙන්නේ? රතු පාටට හැලෙනවා පුතේ. හරි. ලියන්න ප්‍රශ්නය. ප්‍රශ්නාංක 2 නේ. හරි. ප්‍රශ්නාංක 2. නිල් ලිට්මස් රතු පැහැයට හැරවෙනුයේ. නිල් ලිට්මස් රතු පැහැයට හැරවෙනුයේ. නිල් ලිට්මස් රතු පැහැයට හැරවෙනුයේ අම්ල සඳහාද භස්ම සඳහාද? ප්‍රශ්නයක් තියෙනවා. නිල් ලිට්මස් රතු පැහැයට හැරවෙනුයේ රතු පාටට හැරවෙනුයේ
අම්ල හමුවේද බස්ම හමුවේද කියලා. අම්ල හමුවේද බස්ම හමුවේද? හමුයි. මොකක්ද පුතේ උත්තරේ? නිල් රතු කරන්නේ. නිල් ලිට්මස් රතු කරන්නේ. අම්ල හමුයි. ඈ? අම්ල හමුවේ පුතේ. අම්ල හමුවේ. උත්තරේ ලියා ගන්න. අම්ල හමුවේ කියලා. අම්ල හමුවේ කියලා ලියන්න. හරි පුතේ. ඊළඟ ප්‍රශ්නය. තුන්වෙනි ප්‍රශ්නේ. තුනද දෙකද දන්නේ නැහැ. තුන දෙකද දන්නේ. හරි. බස්මයකට රතු ලිට්මස් කැබැල්ලක් දැමූ විට බස්මයකට රතු ලිට්මස් කැබැල්ලක් දැමූ විට වර්ණ විපර්යාසයක් දැකිය හැකිද? බස්මයකට රතු ලිට්මස් කැබැල්ලක් දැමූ විට වර්ණ විපර්යාසයක් දැකිය හැකිද? බස්මයකට රතු ලිට්මස් කැබැල්ලක් දැමූ විට වර්ණ විපර්යාසයක් දැකිය හැකිද? එසේ දැකිය හැකිනම් වර්ණ විපර්යාසය ලියා දක්වන්න. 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 බස්මයකට රතු ලිට්මස් කැබැල්ලක් දැමූ විට වර්ණ විපර්යාසයක් දැකිය හැකිද? එසේ දැකිය හැකිනම් වර්ණ විපර්යාසය ලියා දක්වන්න. හරි පුතේ ලියන්න බලන්න. ලියන්න ටක්කා ලියන්න. මට ලියන්න. මට ලියන්න. නිල් වර්ණයට හරියි. හරි නිල් වර්ණය හරි. නිල් වර්ණය හැදෙන්නේ. වර්ණ විපර්යාසය තමයි රතු නිල් වෙනවා. මොනවා හමුවේද ඔක වෙන්නේ? බස්ම වලට දාපුහම රතු ලිට්මස් කැබැල්ලක් ඒක නිල් පාටට හැරෙනවා. හරි නිල් පාටට හැරෙනවා. හරි උත්තරේ තමයි හැරේද වර්ණ විපර්යාසයක් දැක්ක හැකිද? ඔව්. මොකද්ද වර්ණ විපර්යාසය? රතු ලිට්මස් නිල් පාට වෙනවා පුතේ. රතු ලිට්මස් නිල් පාට වෙනවා. හරි. හරි පුතේ. මෙහෙම ලියා ගන්න. දැන් ප්‍රශ්න ඕනේ නැහැ. හරි. ප්‍රශ්න ඕනේ නැහැ. චූටි මාතෘකාවක් දාලා pH කඩදාසි කියලා. pH කඩදාසි. කියන චූටි මාතෘකාවක්. චූටි. හරි. ඉදි ගහන්න ඕනේ නැහැ. තරුවක් දාලා. හරි. මෙහෙම රේඛාවක් ඇඳලා 7 8 9 10 ඇති ඇති. 7 6 5 4 කොහොම ලිව්වා? හරි. මේ 7 කියන්නේ මොකද්ද? 7 කියන්නේ උදාසීන. උදාසීන කියලා ලියාගත්තා. තේරෙනවනේ? තේරෙනවනේ? උදාසීන. මෙහාට යන්න බාස්නිකයි. බාස්නිකතාවය වැඩි වේ. ලියාගන්න පුතේ. මෙහාට ඉනිතලයක් යන්නා ආම්ලිකතාව වැඩි වේ. ආම්ලිකතාව. සර් පොතේ තියනවාද? ආම්ලිකතාව වැඩි වේ. පොතේ නෑ පුතේ. පොතේ නෑ. පොතේ මං හිතන්නේ නෑ. සර් 7 ඉලක්කමට දකුණු පැත්තේ මොන ඉලක්කම තියෙන්නේ? 4 පස්සේ 8 බං 8 9 10 4 පස්සේ 8 සර් 7 මොකද්ද? මොකක්ද දරුවා? මෙහෙමයි වැඩි. හරි. අහගෙන ඉන්නකො ඉස්සලාම අහගෙන යන්න. මෝඩේ වල හරක් වගේ හරක් වැඩ කරන්න එපා. හරි. මොකද්ද මේ තියෙන්නේ කියලා තේරුම් අරන් ඉන්න එපා ලියන්න. හරි. හොඳට අහගෙන ඉන්න. හරි. pH අගය 7යි නම් හොඳට අහගෙන ඉන්න.
pH අගේ 7යි. හරි. ඒක වෙන්නේ කොහොමද කියලා මම කියනවා. pH අගේ 7යි නම් ඒක උදාසීනයි. ජලය වගේ එකට ඔන්න ඔය pH කඩදාසිය දාපුවම හරි. ඒකේ අගේ 7යි. ඒක කොහෙන්ද ගන්නෙ? ඔය කට්ටියට තියෙනවා පොඩි මේ pH පොතක් වගේ එකක්. ඒක කඩලානේ ගන්න තියෙන pH කඩදාසිය කඩලා ගන්න තියෙනවා. ඔයාලා දැකලා ඇති. හරි. ඕකේ තියෙනවා කොටු ඇඳලා පුතේ. හරි. කොටු ඇඳලා තියෙනවා. හරි. ඔය කොටු වල පාට වෙනස්. හරි. එක පාටෙන් තමයි කොටු ඇඳලා තියෙන්නේ. හරි. ඒකට යටි කියලා තියෙනවා pH අගේ 1යි. pH අගේ 2යි. 7යි. 4යි. හරි. 3යි pH අගේ 2යි. මොකද අහගනින්න හරක් වගේ කන්න නැතුව අහගනින්න මොලේට දාගන්න. හරි. මේකේ තියෙනවා කියනකොට රතු පාට, අනිල් පාට තියෙනවා කියනවා දම් පාට තියෙනවා. දම් පාට තියෙනවා 10 කියන්නේ. දම් පාට තියෙනවා. ඔන්න ඔය දම් පාටට දාලා pH අගේ 10යි කියලා දීලා තියෙනවා. හරි. එතකොට අපි කඩදාසියක් දාලා මොකේට හරි එළියට ගත්තාම දම් පාටයි කියනකෝ. එතකොට ගිහිල්ලා බලන්න මොන පාටද සෙට් වෙන්නේ කියලා. මේක සෙට් වෙන්නේ නැහැ. මේ තියෙන්නේ සෙට් වුණා. ඒකල යටින් බලනවා pH අගේ කීයද? 10යි පුතේ. හරි 10යි. 10යි කියනකො එතකොට ඒකේ තියෙන්නේ අම්ලයක්ද බස්මයක්ද කියලා හඳුනගන්න මෙන්න මේ රින්සක්. හරි. pH එකේ 7යි නම් උදාසීන. 7ට වැඩි නම් බස්ම. හරි. pH එකේ 8 ආවේ. ඒ පාටට අනුව pH එකේ 8 ආවේ. pH එකේ 8 ආවේ. බස්මයක්. එතකොට pH එකේ තව එකකට දාලා බලනවා. ඒ පාටට අනුව නම් 10 ආවේ. ඒ පාටට අනුව 10. ඊට කලින් එක යට. එතකොට ප්‍රබල මොකද්ද? ප්‍රබල 10 තියෙන එක තමයි බස්ම වලින් ප්‍රබල. 8 ආපු එකත් බස්මයක් තමයි. හැබැයි 10 ආවොත් ඊට වැඩිය ප්‍රබලයි. හරි. ඊට පස්සේ අම්ලයක් ගන්නවා. දෙහි වලට දාලා බලනවා. අප්පරඩුනේ 8 නෙමෙයි එන්නේ පොඩි ගගයක් එන්නේ 4 වගේ එන්නේ බං. 4 එන්නේ. 4 කියන්නේ 4 වඩා මේ පැත්තේ. ඒ 4 වැඩිය අඩු විනම් ඒව මොනවද? අම්ල පුතේ අම්ල. දැන් තේරෙනවද උඹලට? ඊට පස්සේ එකට දාපුවම 6ක් එනවා. අනිත් එකට 4ක් එනවා. එතකොට අම්ලික තමයි ප්‍රබල වෙන්නේ මොකද? 4 ආපු එක තමයි අම්ල ගතිය වැඩි. මෙහාට එන්නේ අම්ල ගතිය වැඩි. එහාට යන්න බස්ම ගතිය වැඩි. එතකොට මේ අම්ල එනවා හිමීට අඩු වෙනවා අම්ලික ගතිය උදාසීන වෙනවා බස්ම. තේරෙනවද වැඩි? කියන දේ තේරුණාද? හරි. ඒක තමයි රූප සටහනකින් ඇදලා තියෙන්නේ පුතේ. හරි. ඉරි කෑල්ලක් ගැව්වා මැද 4. එතන උදාසීන පට්ට උදාසීන වෙනවා. හරි. පට්ට උදාසීන හරියට බලන්න අපේ ජලය කියලා දාගෙන ඉන්න ජලයත් ඒ වගේ. ජලයට දාපුවම මේ වගේ වර්ණයක් එන්නේ. හරි. වර්ණේ 7 කියලා දෙන්නේ නැහැ මං. හරි. දාපුවම අප්පඩු 7යි කියලා වැටෙන්නේ නැහැ. හරි. පාට වෙනස් වෙන්නේ. ඒකලා පාට කියලා බලන්න ඕනේ මොකවාද කියලා. හරි. නැත්තම් දාලා ගන්නවා 3යි බක්. මේ තියෙන 3 කියලා ලියවෙන්නේ නැහැ. හරි. පාට වෙනස් වෙන්නේ. පාට බැලුවා දැන් මොකද? හරි. මම හිතනවා තේරෙන්නේ නැති කියලා. හරි. දාගන්න ටක් ගාලා. හරි. pH කඩදාසි කියලා දාලා. හරි. ඕන්න ලියන්න. පාටට අදාළ අංකයක් ඇත කියලා. pH අංකයක් ඇත කියලා. pH අගයක් ඇත. පාටට අදාළ pH අගයක් ඇත කියලා. ඕන්න ලියාගන්න. හරි. පාට තමයි වෙනස් වෙන්නේ. පාට තියෙන පොතේ. හරි. මම දාන වීඩියෝ එකක් උඹලට තේරෙන්නේ නැහැ. හරි. 7 වසරේ පොතේ අරන් බලන්න පොඩ්ඩක් 7 වසරේ. හරි පුතේ. pH කඩදාසි කියන ලියාගත්තොත් හරි. මෙහාට බාස්නිකතාවය වැඩි වෙනවා. මෙහාට ආම්ලිකතාවය වැඩි වෙනවා. මැදින් කැඩෙනවා. 7 තමයි පට්ට සිරාගේ. පට්ට සිරාගේ තමයි 7 පුතේ. උදාසීන. 7 ආවා කියන්නේ මැඩේ කොට pH එකේ 4 දාලා පාට බැලුවා 7 ඇවිල්ලා දුන්නා. හරි. ඒක උදාසීන තමයි. ඒතර pH කඩදාසියෙන් ඕන වැඩක් කරන්න පුළුවන් නේ. ඕන මගුලක්. හරි පුතේ. ඒකත් හරි. හරි. මගනවා. ඒකලා ලියා ගන්න පුතේ. ප්‍රශ්නයක්. පිනොක්තලින් ගැන ප්‍රශ්නයක් දුන්නාද බං? නෑනේ. කියන්න කවුරුද? නෑ සර්. හරි. ලියා ගන්න ප්‍රශ්නේ. පිනොක්තලින් වර්ණ විපර්යාසයක් ලබා දෙන්නේ. පිනොක්තලින් වර්ණ විපර්යාසයක් ලබා දෙන්නේ. අම්ල හමුවේද බස්ම හමුවේද? අම්ල හමුවේද බස්ම හමුවේද? පිනොක්තලින් වර්ණ විපර්යාසයක් ලබා දෙන්නේ අම්ල හමුවේද බස්ම හමුවේද? අම්ල හමුවේද බස්ම හමුවේද?
බෝඩ් එකේ තියෙන බලාගෙන හරි ලියපල්ලකෝ. හරි. දැන් කියලා දුන්නානේ පැය ගන්න. පිනොක්තලීන් වර්ණ විපර්යාසයක් ලබා දෙන්නේ අම්ල හමු වේද බස්ම හමු වේද කියලා ලියාගන්න. ලොකුවටම ලියාගන්න. පිනොක්තලීන් භස්ම හමු. විපර්යාසයක් ලබා දෙන්නේ කම් හමු වේද. කියන්න බලන්න. බෝඩ් එකේ තියෙනවා බක් නේ. බස්ම සඳහා වර්ණ කියපන්. බස්මයකට දාපුවම තමයි පිනොක්තලීන් පාට වෙනස් වෙන්නේ. හරි. අම්ල බස්ම සීන් එක ඉවරයි. හරි. අම්ල බස්ම සීන් එක ඉවරයි. දැන් මම උඹලට සෑහෙන දේවල් ටිකක් කියලා දුන්නා. හරි. දැන් උඹලා පොත් වහපල්ලකෝ. ඔය අච්චු පොත් ටික වහපල්ලා. හරි. වහලා හරි. හරි. හරි මේ ප්‍රශ්නේ ලියා ගන්නකො පුතේ. මේ ප්‍රශ්නේ ලියා ගන්න හතර නෙවෙයි. හරි ප්‍රශ්නයක්. හරි. ප්‍රශ්නයක්. හරි. ප්‍රශ්න අංකයක් නැත්නම් අනන්තය කියලා දාගන්න. හරි. අනන්තය කියලා දාගෙන අංකයක් නැත්නම් හරි. හරි පුතේ ලියන්න උදාසීන ද්‍රව්‍ය සඳහා උදාහරණ ලියා දක්වන්න. උදාසීන ද්‍රව්‍ය සඳහා උදාහරණ ලියා දක්වන්න. උදාසීන ද්‍රව්‍ය සඳහා උදාහරණ ලියා දක්වන්න. උදාසීන ද්‍රව්‍ය. උදාසීන කියන්නේ අම්ල නෙමෙයි. බස්මත් නෙමෙයි. ඔය දෙකම මැද තියෙන එක තමයි උදාසීන. උදාසීන ද්‍රව්‍ය සඳහා උදාහරණ ලියා දක්වන්න. හරි පුතේ ලියන්න. ගෙදර තියෙන ජලය කියලා ලියලා H2O කියලා දාගන්න. ආයි ලියන්න පුතේ. තව ලියන්න. සෝඩියම් ක්ලෝරයිඩ්. ලුණු සෝඩියම් ක්ලෝරයිඩ්. හරි. පොටෑසියම් ක්ලෝරයිඩ් පුතේ. පොටෑසියම් ක්ලෝරයිඩ්. මැග්නීසියම් නයිට්‍රේට්. NO3 twice. මේවා ලියන හැටි ඔයාලට දැම්ම කියලා දෙන මේවා ලියන හැටි කොහොමද બોලේ මෙතනට දෙකක් ආවේ මෙතනට දෙක ආවේ කොහොමද මෙතන නැත්තේ ඒවා කියනවා. හරි. ඒ වෙනවා තව ටික දවසකින් වෙනවා. මධ්‍යසාර පුතේ මධ්‍යසාර ඒක අමතකම වෙන්නේ නැති එකක් නේ බන්නේ. මධ්‍යසාර. හරි. මධ්‍යසාරෙන් ලියා ගන්න. හරි. උදාසීන ද්‍රව්‍ය. හරි. ජලය ලුණු පොටෑසියම් ක්ලෝරයිඩ් මධ්‍යසාර ඔය ලියා ගන්න. හරි. හරිද? ඕවට දාපුවාම එතකොට ඒ විදිහට තමයි ක්‍රියා කරන්නේ. pH එකේ වෙනස් වෙන්නේ නැහැ. pH එකේ මැදාගයක් තමයි තියෙන්නේ. හරි. pH එකේ මැදාගයක්. හරි. හරියම මකනවා. හරිද? මං කිව්වනේ පුතේ දැන් ඔයාලට කිව්වා ඉස්සල්ලාම අම්ල හා බස්ම ප්‍රතික්‍රියා උදාසීන ප්‍රතික්‍රියා ලෙස හැඳින්වේ කියලා කිව්වනේ. ඇයි ඒකට උදාසීන කිව්වේ? අම්ලයි බස්මයි ප්‍රතික්‍රියා කරන එක උදාසීන උනේ. අම්ලයක් තියෙනවා බං. අම්ලයක් තියෙනවා. ඒකට බස්මයක් දාපුවම හැදෙන්නේ පුතේ උදාසීන ද්‍රව්‍යයක් ධන මොනවා හරි. හරි? උදාසීන ද්‍රව්‍යයක් තමයි හැදෙන්නේ. උදාසීන ද්‍රව්‍යයක් හැදෙන හින්දා තමයි මේවට කිව්වේ උදාසීන ප්‍රතික්‍රියා කියලා. උදාසීනීකරණය කියන්නේ අම්ලයි බස්මයි ප්‍රතික්‍රියා කරනවා කියන එක. හරි? අම්ලයකට බස්මයක් දානවා. ඇයි එහෙම කිව්වේ? හැදෙන එක ඊට පස්සේ හැදෙන එක මුන් දෙන්නම නැති වෙනවා පුතේ. අම්ලයකට බස්මයක් දාපුවම මුන් දෙන්නම නැති වෙලා අමුත්තු එකක් තමයි හැදෙන්නේ. හරි? අමුත්තු එක ප්‍රතික්‍රියාව කරද්දී වෙනස් ද්‍රව්‍යයන්නේ හැදෙන්නේ පුතේ. අර මලකඩ ඉස්සෙල්ලාම කරගෙන ඉද්දි මලකඩ ආවේදි තිබ්බ එක නෙවෙයිනේ හැදුනේ නේ මතකද? හරි. එතකොට මොකක් හරි පුච්චේ කොහම දහණේ වුණාට පස්සේ අලු ඉතුරු වෙන්නේ. ඒක අලුත් එකක්. හරි. කලින් තිබ්බ එක නෙවෙයි. ඒ වගේ අම්ලයකට බස්මයක් දාපුවම හැදෙන එක මොකද්ද? උදාසීනයි පුතේ. හැදෙන එක උදාසීන එක. උදාසීනෙක හැදෙනවා කියලා වෙනවා. අය ජලයක් හැදෙනවා පුතේ. ඒත් එක්කම ජලයක් හැදෙනවා. උදාසීන ද්‍රව්‍යකුත් හැදිලා උදාසීනෙකුත් හැදිලා ජලයක් හැදෙනවා. තේරෙනවනේ කියපු එක. දැන් ඔයාලගේ අර මං කිව්වේ මොනවද? ඔයාලගේ බඩේ මොකද්ද ગેස්ට්‍රයිටිස් හැදෙනවා කියන්නේ ආම්ලිකතාවයක් තමයි ඇති වෙන්නේ. බඩේ ආම්ලිකතාවය ඕන තරම් කියනවනේ ටීවී එකේ. හරි. ආම්ලිකතාවය අඩු කරන්න අපි දෙනවා ඊනෝ දෙනවානේ. ඊනෝ දුන්නට පස්සේ මිල්ක් ඔෆ් මැග්නීසියා නේ. මිල්ක් ඔෆ් මැග්නීසියා කියලා කියන්නේ ඒකට. හරි. ඒව දුන්නට පස්සේ මොකද වෙන්නේ?
සමනය වෙනවා කියලා නේ කියන්නේ. ලස්සනට කියනවා ටීවී එකේ. හරි. එහෙම බීපු ගමන් ආයේ සමනය වෙලා යනවා සීන් එකේ ඉන්නේ. හරි. එතකොට ඒක මොකද්ද? ඒ කියන්නේ ආම්නිකතාවය තමයි බඩේ ඇති උනේ. එහෙනම් අනිවාර්යෙන් දෙන්න ඕනේ මං කිව්වා ආම්නික වලට මොකක් හරි දාපුවම මොකක් අලුත් දෙයක් හැදෙන්නේ. උදාහරණයක් එහෙනම් ඔය දාලා නැත්නම් අනිවාර්යෙන් ප්‍රශ්නයක් දාලා දෙන්න. තේරුණානේ වැඩි? තේරෙනවා සීන් එක හරි පුතේ. හරි? මෙහෙම දාන්න. මෙහෙම එකක් කියන්න. අම්ල බස්ම ප්‍රතික්‍රියා කියලා ලියන්න. අම්ල බස්ම ප්‍රතික්‍රියා කියලා ලියන්න. මාතෘකාව. අම්ල බස්ම ප්‍රතික්‍රියා කියලා ලියන්න. අම්ල බස්ම ප්‍රතික්‍රියා. අම්ල බස්ම ප්‍රතික්‍රියා. කියලා ලියගන්න පළවෙනි එක ලියගන්න තරුවදාලා ලියන්න. हाइड्रोक्लोरिक अम्ल हाइड्रोक्लोरिक अम्ल क्रमाවක් हाइड्रोक्लोरिक अम्ल क्रमाවක් लिया सोडियम हाइड्रोक्साइड सोडियम हाइड्रोक्साइड समझ प्रतिक्रिया कर हाइड्रोक्लोरिक अम्ल सोडियम हाइड्रोक्साइड समझ प्रतिक्रिया किरीमें सोडियम हाइड्रोक्साइड समग्र प्रतिक्रिया किरीमें सोडियम हाइड्रोक्साइड समग्र प्रतिक्रिया किरीमें सोडियम क्लोराइड सादाई सादाई හරි එතකොට හයිඩ්‍රොක්ලෝරික් තියෙනවා ඒක මොකද්ද හයිඩ්‍රොක්ලෝරික් කියන්නේ අම්ලයක් හයිඩ්‍රොක්ලෝරික් අම්ලය सोडियम हाइड्रोक्साइड ඉස්සෙල්ලා हाइड्रोक्साइड කිව්වේ මොනවටද බස්මනේ हाइड्रोक्साइड කියලා ආවනේ කෑල්ලක් බස්මයකට දැම්මම सोडियम क्लोराइड කියන්නේ මොනවද ලුණු ඇවිල්ලා තියෙන්නේ බල ලුණු ඇවිල්ලා තියෙන්නේ හරි මේක ලියන්න පුතේ හරි මේක ලියන්නේ මෙහෙම හරි සෑදෙනවා ලියනවා हाइड्रोक्लोरिक अम्ल කියන්නේ පුතේ हाइड्रोक्लोरिक කොහොම हाइड्रोक्लोरिक හරි අම්ලය හරි सोडियम हाइड्रोक्साइड सोडियम लिवा हाइड्रोक्साइड ना सोडियम लिवा हाइड्रोक्साइड OH කැලක් තියෙනවා OH කැලක් सोडियम हाइड्रोक्साइड එකතු වුණාම හැදෙනවා පුතේ सोडियम क्लोराइड सोडियम क्लोराइड ජලය හැදෙන්නේ නැද්ද ඒකත් ජලය හැදෙනවා තව ජලය හැදෙනවා ඕක තමයි ප්‍රතික්‍රියා පුතේ ඕක මතක තියාගන්න එකක් වගේ මතක තියාගත්තාම ඇති එකක් වගේ මතක තියාගත්තාම හරි HCl වලට NaOH කියලා දාපුවාම HCl කියන हाइड्रोक्लोरिक सोडियम हाइड्रोक्साइड NaOH දාපුවාම सोडियम क्लोराइड උයි ජලයයි හැදෙනවා පුතේ सोडियम क्लोराइड උයි ජලයයි හැදෙනවා හරි පුතේ මෙන්න මේවා ඔක්කොම ජලීය ද්‍රාවණ පුතේ මොන ද්‍රාවණද ජලීය ද්‍රාවණ හරි මෙහෙම පොතේ අර උඩ රූලක් තියෙනවනේ පුතේ උඩ නිකන් වැඩක් නැති රූලක් ඒකේ ලියනවා ජලීය ද්‍රාවණ වලට අපි දානවා A අකුරයි Q අකුරයි පුතේ හරි ජලීය ද්‍රාවණ කියනකට දානවා A අකුරයි Q අකුරයි ඒ අකුරයි Q අකුර. එහෙනම් HCl කියන්නේ ජලයේ ද්‍රිය කරපු ද්‍රාවණයක්. NaOH එහෙමයි AQ. NaCl උත් එහෙම තමයි එන්නේ. මේකට L දානවා. ලික්විඩ් කියන්නේ. හරි. LL. හරි. මේක ලියගන්න ජලීය ද්‍රාවණ වලට AQ දා ඕන්නම් ඉතින් එහෙම වැඩක් නැහැ ඉතින්. හරි. මේ ඇයි දැම්මේ කියලා හේතුවක් තියෙන්න පුළුවන්. මේ කෙලින්ම ජලයනේ පුතේ. මේ කෙලින්ම ජලය මේ ජලීය ද්‍රාවණ AQ කියලා තමයි දාන්නේ AQ හරි ලියාගන්න හරි මේක ලියාගන්න හරි දැන් මම බලන්න තව එකක් දෙනවා ලියනවාද හරි උඩ එක බලලා මේක ලියන්න ඕනේ හරි මේක බලලා
ඔයාලා මේක බලාගෙන මම දැන් එකක් දෙනවා ඒක ලියන්න ඕනේ. හරි. ඔය වගේම සීන් එකක් තමයි. හරි. මේ වගේම එකක් දෙන්න උඹලට පුළුවන් ඒක ලියන්න. හරි. ඉවුවත් බෑඩ් ඔය. බලමු ලියයිද කියලා. නේද දෙනවා. හරි. HCl ම තමයි පුතේ. මේවා දාන්න ඕනේ. මේකට දෙනවා පොටෑසියම් හයිඩ්‍රොක්සයිඩ්. ලියහලා බලන්න. ලියහලා බලන්න. දැන් මේක දුන්නා. හරි. මේක ලියන්න බලන්න නිකන් මේ වගේනේ පුතේ මේ වගේනේ යන්නේ. හරි. ලියන්න බලන්න මොනවා හැදෙයිද? මොනවා හැදෙයිද කියලා හිතලා ලියන්න බලන්න. HCl වලට සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් තමයි සෝඩියම් ක්ලෝරයිඩ්. මෙන්න මේ කාවේ මෙතන තිබ්බ එක තමයි මම ආවේ මෙතනට. මෙතන තිබ්බ එක මෙතනට ඇවිල්ලා. එහෙනම් කොහොමද මේක මේක AQ දාගන්නකෝ. AQ දැම්මා. මේකෙත් OH කියලා. මේ පොටෑසියම් තියෙනවා මම පත්ත සීන් එක. මේ තියෙන්නේ මම පොටෑසියම් ගත්තා. ඒතකොට මේකේ මම Cl එන්නේ බල මන් දන්නේ ලියන්න බලන්න. ලියුවද පුතේ? ලියුවද? ඒක බලන්න මේක ලියුවේ කවුද? මට අකුරු ටික විතරක් කියන්න මොකද පොටෑසියම් හයිඩ්‍රොක්සයිඩ් එහෙම ඕනේ නැහැ. KOH HCl ඒ වගේ මේ මෙතනට නේද කියන්නේ. මේ තියෙන්නේ හයිඩ්‍රොක්ලෝරික්ම තමයි මේ තියෙන්නේ. හරි. මේකමනේ. මේ තියෙන්නේ potassium hydroxide ඕන ලියාගන්න උඩින්. potassium hydroxide කියලා ලියන්න. hydroxide. potassium hydroxide කියලා. මෙතන එන එක මට කියන්න කවුරු ලියුවේ නැද්ද? පුළුවන් හිතලා මේ වගේ තමයි බම් මේ. මෙතන එක මෙතනට ඇවිල්ලා. මෙතන එක මෙතනට ඇවිල්ලා. එහෙනම් මේකේ මොකද වෙන්නේ නැත්තේ? කියලා හිතලා ලියපන් බලන්න නිකන්. ඒ වගේ දෙයක් වෙන්නේ. KCl ධන H2O KCl ධන H2O මෙතන AQ මෙතන L පුතේ මෙතන L හරි කොහොම තමයි එන්නේ හරි හරි පුතේ අද එච්චර වෙලාවක් යන්නේ කීයට දිවරන්නේ කියලා දානවා එච්චර වෙලාවක් යන්නේ තව චුට්ටයි උගන්නන්න තියෙනවා හරි පුතේ MgOH2S එකක් තියෙනවා ආයෙ පුතේ HNO3 එකක් තියෙනවා HNO3 එකක් මේක පුළුවන් වෙයි මේක try එකක් දෙන්න බලන්න ඔක try එකක් දෙන්න බලන්න විනාඩි දෙකක් දෙන්න try එකක් දෙන්න විනාඩි දෙකක් දෙන්න ඔය දෙක ආවේ කොහෙන්ද කියලා මම කියලා දෙනවා ඒක දැන් ඕනේ පස්සේ කියලා දෙන්නම් පුතේ අද දැන් ඕනක් නෑ ඔය ආවත් නම් මගුවේ තියෙන කාණ්ඩාංගම තමයි පුතේ මේ ඔය සමහරක් ඒවට වරහන් දාන දෙකෙන් නීව ඒ හේතුව වෙන්නේ ඒක. අරක ඔක්කොම සෝඩියම් ඇවිල්ලා තියෙන අනිවාර්යෙන් එන නැත්තේ මැග්නීසියම් එන නැත්තේ නේ. මැග්නීසියම් කැලලක් එනවා අරකේ H නැතුව අනිත් එක ආවේ. NO3 කැලලක් ආවේ. ඉවද? දැන් ඔයාලට මේක මතක තියාගත්තාම මේ වගේ එකක් දුන්නා ලියන්න පුළුවන් ඒකෝට. ඒකයි මම ඔය කිව්වේ. හරි. මම කියන්නද? හරි. මම කියන්නා. මේක තමයි මෙතන. MNO ධන Mg එනවා. හරි. Mg යන්නේ මේ කැලල තමයි මේ කැලල තමයි මෙතනට ඇවිල්ලා. Mg එනවා ඒකල මේකේ H නැතුව අනිත් කැලල NO3 ධන දෙකක් එනවා පුතේ. දෙකක් එනවා. ඒක වැඩක් නෑ. ඒක ආවේ කොහොමද කියලා හොයන්න ඕනේ. හරි. ඊට පස්සේ හැදෙන්නේ ජලය පුතේ. හරි. මේක හරිනම් හරියක් දාගන්න. හරිනම් හරියක් දාගන්න. හරි. හැබැයි පුතේ මේ වගේ මෙහෙම සීන් එකක්. මේ පැත්තේ තියෙන ගානට මේ පැත්තේ තියෙන ගාන සමාන වෙනවා. හරි. මෙතන H දෙකක් තියෙනවනේ. මෙතන තියෙන්නේ H කියලා. H 1යි 2යි. හරි. එතකොට ඔක්සිජන් හරිද? බලන්න ඔක්කොම හරිද කියලා. ඔක්සිජන් පුතේ
ඔක්සිජන් මෙතන තියෙනවා 1. මෙතන 6යි. බලන්න එතකොට අවුල්නේ. එතකොට අවුල්. හරියට ගානට සම්බර වෙන්න ඕනේ. හරි? මෙතන ඇවිල්ලා 3යි 5යි තියෙනවා. මම මෙතන දෙකක් දාලා බලනවා නිකන්. හරි? මෙතනට දෙකක් දානවා. එතකොට 3 වරක් මෙතන ඕ තියෙන්නේ පුතේ. ඕ 3 වරක් දෙක 6යි 7යි 8යි. මේකේ 3 වරක් දෙක 6යි 1යි 7යි. මම මෙතනටත් දෙකක් දානවා. දැන් හරි නේද වලු? හරි? මැග්නීසියම් එක හරි. හරි? ඔක්සිජන් නම් මේකෙන් වැඩි වෙනවනේ පුතේ. ඔක්සිජන් 2යි මෙතන 3 වරක් දෙක 6යි 2යි 8යි. හරි. 6යි 3 වරක් දෙක 6යි 6යි 2 8. මේවා වැඩි ඈ. මම නිකන් කියන්නේ හැටි. මම නිකන් කියන්නේ මෙච්චර දුර යන්න ඕනේ නැහැ. හරි. හරි මේක වැඩක් නැහැ. මෙතන 2යි මෙතන 2යි දාගනින්. හරි. මෙතන 2යි මෙතන 2යි දාගනින්. හරි. මම නිකන් කියන්නේ මේ මෙතන නයිට්‍රජන් මේ දෙක මෙතන එක පේනවා. එකක් තියෙනවා පුතේ. පේනුන්නේ නැතුණාට. එතකොට එකවරක් දෙක නයිට්‍රජන් දෙකක් තියෙනවා. හරි. මේකෙත් මේ මෙතන 1යි මෙතන 2කින් වැඩි වෙනවනේ. මෙතන 2යි කියන්නේ 2යි. හරි. ඔයාලට තේරෙනවා කොහොමද එන්නේ කියලා. තව ටික දවසක් යද්දි තේරෙනවා. තාම 8 එන පුතේ ඔයාලා පොඩි තාම. එතකොට මෙන්න මේ හැදෙන ඒවා මේ NaCl, KCl, MgNO3 ඔය මොනවද? ලවණ කියන්නේ පුතේ ලවණ. ලවණ කියන්නේ උදාසීන. ලවණ කියන්නේ උදාසීන. ජලය වගේ තමයි. ලවණ. හරි. හරි පුතේ. හරිද පුතේ? හරිද මේ තුන ලියාගන්නද? හරිද? ඔව් සර්. ලියා ගන්න. හරි. එකක් මතක තියාගන්න. එකක් වගේ මතක තියාගන්න. ඔයාලා මේක වගේ HCl හයිඩ්‍රොක්ලෝරික් අම්ලයට සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් දාපුවම NaCl හැදිලා ජලය හැදෙනවා කියලා NaCl කියන්නේ ලවණයක්. හරි. ඒක මතක තියාගන්න. එකක් මතක තියාගන්න. තුනම ඕනේ එකක් මතක තියාගන්න. හරි. විභාගෙට දුන්නත් ඒක තමයි තියෙන්නේ. හරි. හරි පුතේ. හරි දරු දැන් අපි දන්නවා සාමාන්‍ය දෙයක්. හරි පුතේ. දැන් පුතේ මේ ලෝකේ තියෙන්නේ කියන විද්‍යාගාරේ තියෙනවා යම්කිසි දේවල්. එතකොට මම කිව්වා අම්ලයකුයි බස්මයකුයි ප්‍රතික්‍රියා කරපුවාම උදාසීන ද්‍රව්‍යයක් තමයි හැදෙන්නේ. හැබැයි පුතේ ඕක වෙන්නේ ප්‍රබල අම්ලයි ප්‍රබල බස්මයි තමයි ඕකට දාන්න ඕනේ. ඔය තියෙන නිකන් ඔහේ මෙල කසිකබල් අම්ලයකුයි මෙලව රහන් නැති බස්මයකුයි දාලා ඔය වැඩේ හරියට උදාසීන කරගන්න බෑ පුතේ. උදාසීන ද්‍රව්‍යයක් ලැබෙන්නේ නැහැ. හරි ප්‍රබලයි නම් අම්ලෙත් ප්‍රබලයි බස්මෙත් ප්‍රබලයි නම් හැදෙන එක නම් ඕන් පට්ට උදාසීනයි කියලා කියන්න පුළුවන්. එහෙම එක්කක් තියෙනවා. හරි පොඩ්ඩක් මතක තියාගන්න. හරි ඒ මම කියන්නේ හරි නිකන් දුර්වල අම්ල දුර්වල බස්ම තියෙනවනේ පුතේ. ඒව දාලා ඔය හරියටම උදාසීන වෙන්නේ නැහැ. ආම්ලික ගතියක් තියෙනවා ලාවට එක්ක බාස්මික ගතියකට තියෙනවා. හරි අඩු වෙනවා. ආම්ලික ගතිය බාස්මික ගතිය අඩු වෙනවා. හැබැයි 100% උදාසීන වෙන්න නම් ප්‍රබල දෙන්නෙක් හප්පන්න ඕනේ. ප්‍රබල දෙන්නෙක් හැප්පුවොත් තමයි දෙන්නම නැති වෙන්නේ. දෙන්නම නැති වෙන්නේ ප්‍රබල දෙන්නෙක් පැත්තේ. හරි? හරි පුතේ. ලියා ගන්න ප්‍රශ්නයක්. ප්‍රශ්නය ලියා ගන්න. ප්‍රශ්නයක් ඕනේ නැහැ පුතේ. ප්‍රශ්නයක් ඕනේ නැහැ. මෙහෙම තරුවක් දාලා ලියන්නකො. උදරයේ ඇතිවන අම්ල ගතිය සමනය කිරීමට උදරයේ ඇතිවන අම්ල ගතිය සමනය කිරීමට හරි උදරයේ ඇති අම්ල ගතිය සමනය කිරීමට milk of magnesia භාවිතා කරයි. milk of magnesia භාවිතා කරයි. කියලා දාලා ඔය දෙක මේ තියෙන පුතේ මේ තියෙන්නේ උදරයේ තියෙන අම්ලය තමයි මේ තියෙන්නේ හැදෙන්නේ. මේ තියෙන්නේ milk of magnesia ඊනෝ කියන හරි milk of magnesia හරි මේ දෙක දාපුවාම පුතේ උදාසීන වෙලා යනවා
නිකන් දාගන්න ඔය නිකන් මම නිකන් ලාවට කිව්වේ. උදාසීන වෙලා යනවා. උදාසීන වෙලා යනවා කියන උදාසීන වේ කියලා දාන්න උදාසීන වේ කියලා ඉතලෙන් දාලා උදාසීන වේ කියලා දාන්න උදාසීන වේ. හරි පුතේ. දැන් බලන්න ආයේ පුතේ මොකද්ද? මීමැස්සන් දෂ්ට කරපුවාම පුතේ මීමැස්ස දෂ්ට කරපුවාම මොනවද ගන්නෙ? ඔව් මොනවා හරි භාෂ්මයක් ගන්නෙ. කුණු හරි භාෂ්ම. හරි. මීමැස්සගේ තියෙන්නේ මොකද්ද? මීමැස්ස දෂ්ට කරපුවාම මීමැස්සගේ තියෙන ආම්ල. මීමැස්සගේ තියෙන්නේ අම්ල. හරි. මීමැස්සගේ තියෙන්නේ අම්ල. හරි. එහෙනම් අම්ලයක් අඩු කරන්නේ නම් මොකක්ද දාන්න ඕනේ? ඒකට භස්මයක් දාන්න ඕනේ පුතේ. එහෙනම් භස්ම දාන භස්ම ටිකක් ලියන්න. හරි භස්මයක් දාපුවා හරියනවා. වුණු හරි ආප්ප සෝඩා හරි ඔයා ගන්න. එතකොට පුතේ දෙබරගේ මොනවද? දෙබර භස්ම. දෙබරත් මීමැස්ස වගේනේ. එහෙනම් මොනවද ඇත්තේ? අම්ලද භස්මද? අම්ල. දෙබරගේ අනිත් පැත්තේ පුතේ. හරි. මීමැස්සගේ අම්ල වුණාට දෙබරගේ තියෙන්නේ භස්මයක් පුතේ. භස්මයක් තියෙනවා. හරි. ඒකට ප්‍රතිකර්මයක් විදිහට අපි දාන්න ඕනේ භාස්මික ගතිය අඩු කරන්න නම් දාන්න ඕනේ අම්ලයක්. අම්ලයක් දාලා තමයි වැඩේ කරන්න ඕනේ. අම්ලයක් දාලා තමයි වැඩේ කරන්නේ. විනාකිරි වගේ දෙයක් මේ කෑවනම් හරියනවා. හරි. හරි. එතකොට තව තියෙනවා. තව මොනවද? ආම්ලික පස ආම්ලිකයි නං. ඒකටත් භාස්මික ද්‍රව්‍යයක් එකතු කරන්න ඕනේ. පස ටිකක් සරුවට තියෙනවා. අලුහුණු දාන. පසට අලුහුණු දාන්නේ ඇයි කියලා හේතුව කිව්වොත් එහෙම පසේ ආම්ලික ගතිය අඩු කිරීම සඳහා භාස්මික ද්‍රව්‍යයක් යොදාගත යුතුයි. හරි? එහෙම ලියන්න ඕනේ. හරි? එහෙනම් මෙහෙම ප්‍රශ්නයක් විදිහට ලියමු. හරි? ප්‍රශ්න විදිහට ලියමුකෝ. හරි. එහෙම ලියන්න. මීමැස්සා දෂ්ට කළ විට හුණු ආලේප කරයි. මීමැස්සා දෂ්ට කළ විට හුණු ආලේප කරයි. මීට හේතුව විද්‍යාත්මකව පහදා දෙන්න. හරි? උත්තර ලියන්න එපා. දැම්ම ලියන්න එපා උත්තර. පොඩ්ඩක්. මීමැස්සා දෂ්ට කළ විට හුණු ආලේප කරයි. හරි? මීට හේතුව විද්‍යාත්මකව පහදා. උත්තර ලියන්න එපා. දැම්ම ලියන්න එපා. නෑ පුතේ ඔය HNO3 ඒවා විභාගෙට එන්නේ නැහැ. ඒවා පොඩ්ඩක් මතක තියාගන්න විභාගෙට එන්නේ නැහැ. හරි මන් දාන්නේ නැහැ. හරි. මම දාන්නේ නැහැ කොහොමද? හරි. එච්චර ඔයාලට මේ සූත්‍ර ලියන්නේ ඒවා එන්නේ නැහැ. හරි. සූත්‍ර ලියන්න මේවා සුළු කරන්න ඒවා නැහැ. මම නිකන් කියලා දුන්නේ. හරි. නිකන් කියලා දුන්නේ. ඒවා එන්නේ නැහැ. එකක් අරක විතරක් මේ මතක තියාගන්න. අරක පොඩ්ඩක් මතක තියාගන්න පුතේ. සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් උයි HCl උයි එක. අර ලුණු NaCl හදෙත් එක. ඒක ලේසියනේ පුතේ. NaCl උයි ජලය හැදුනේ. සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් වලට හයිඩ්‍රොක්ලෝරික් දාපුවම මේ සෝඩියම් ක්ලෝරයිඩ් උයි ජලය හැදුනේ. ඒක විතරක් මතක තියාගන්න. හරි. ආවොත් එන්නේ ඒක තමයි. අනිත් ඒවා එන්නේ නැහැ. ඒක පොඩ්ඩක් මතක තියාගන්න. ඉතින් නෑනේ. ලුණු වලට කියන්නේ NaCl සෝඩියම් ක්ලෝරයිඩ් ජලයක් හැදෙනවා. මම ඒත් එක්කම හරි. අරවා HCl දාන්නේ සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් NaOH. හරි. ඇති දෙන්නේ හරි. හරි පුතේ. මීමැස්සන් දෂ්ට කර විට හුණු ආලේප කරයි. මීට හේතුව විද්‍යාත්මකව පහදා දෙන්න. දෙවෙනි ප්‍රශ්නය. දෙබරුම් දෂ්ට කළ විට විනාකිරි ආලේප. මීට හේතුව විද්‍යාත්මකව පහදා දෙන්න. හරි. දෙබරුම් දෂ්ට කළ විට විනාකිරි ආලේප කරයි. හරි. මීට හේතුව විද්‍යාත්මකව පහදා දෙන්න. දෙබරුම් දෂ්ට කළ විට විනාකිරි ආලේප කරයි. මීට හේතුව විද්‍යාත්මකව පහදා දෙන්න. තුන්වෙනි එක පසේ ආම්ලික ගතිය අඩු කිරීම සඳහා
පසේ ආම්ලික ගතිය අඩු කිරීම සඳහා අලුහුණු භාවිතා කිරීම විද්‍යාත්මකව පහදා දෙන්න. පසේ ආම්ලික ගතිය අඩු කිරීම සඳහා අලුහුණු භාවිතා කිරීම විද්‍යාත්මකව පහදා දෙන්න. පසේ ආම්ලික ගතිය අඩු කිරීම සඳහා අලුහුණු භාවිතා කිරීම විද්‍යාත්මකව පහදා දෙන්න. උතේ පහදා දෙන්න ওই තුන පහදා දෙන්න. අග්ගල පහදා දෙන්න. විනාඩියක් දෙන්න, විනාඩි 3ක් දෙන්නම්කෝ. දැන් කීයටද ඉවර? පුතේ මොකද පන්තියක් තියනවද දැන්? පන්තියක් තියනවද? නෑනේ නේ. නෑ සර්. තියනවා නම් කියන තියෙන කවුරු හරි මැසේජ් එකක් දාන්න chat එකට දාන්න. තව පැය භාගයක් tie උපරිම පුතේ. තව පැය භාගයක් තියෙන්නේ පොතේ තියෙනවත් කරන්න එපා. පොතේ පොඩ්ඩක් මේ බොරු ටිකක් තියෙනවා ඒ ටිකත් කරලා. හරි මම දැන් ඔක්කොම කියලා දීලා තියෙන්නේ. ඔයාලා දැන් දන්නවා මේක පොතේ මොකක්ද ඒ තියෙන මගුල මොකක්ද වෙන්නේ කියලා දැන් ඔයාලට කියලා දුන්න ටිකෙන් ඔයාලට හිතලා ලියන්න පුළුවන්. හරි. හරි පුතේ. හරි. මම කියනවා මීමැස්සන් දෂ්ට කරාට පස්සේ මීමැස්සගේ තියෙන්නේ ආම්ලික ද්‍රව්‍ය. හරි. මීමැස්සගේ විස ආම්ලිකයි. එම නිසා එය උදාසීන වීමට නම් බස්මයක් එකතු කළ යුතුයි. හරි. එය උදාසීන කිරීමට බස්මයක් එකතු කළ යුතුයි. එහෙම ලියන්න. හරි. මොකද මීමැස්සගේ ඇත්තේ ආම්ලික විෂය. මීමැස්සගේ විෂ ආම්ලිකය. එම ආම්ලික ගතිය උදාසීන කිරීමට නම් ඒට බස්මයක් එක් කර යුතුය. හරි. ඒට බස්මයක් එක් කර යුතුය. හරි. හුණු බස්මයක් වන නිසා අම්ලයකට හුණු එකතු වුණාම මොකද බස්මයක් එකතු වුණාම උදාසීන වෙලා යනවා කියලා ලියන්න ඕනේ සරල සිංහලෙන් පුතේ. හරි. ඒ ඔක්කොම මං කියපු ටික තියෙන්න ඕනේ. හරි. මං කියපු ටික තියෙන්න ඕනේ. හරි. මීමැස්සගේ විස ආම්ලිකයි කියලා තියෙන්න ඕනේ. හරි. ඒ ආම්ලික ගතිය නැති කිරීමට බස්මයක් එකතු කරගත යුතුයි කියලා තියෙන්න ඕනේ. හරි. ආයෙ තියෙන්න ඕනේ. හුණු යනු බාස්මික ද්‍රව්‍යයක කියලා තියෙන්න ඕනේ. එම නිසා හුණු භාවිතා කිරීමෙන් මීමැස්සගේ ආම්ලික ගතිය මීමැස්සගේ විස ආම්ලික ගතිය මීමැස්සගේ විස අඩංගු ආම්ලික ගතිය උදාසීන මොකද තියෙන්න ඕනේ මීමැස්සගේ විස ආම්ලිකය කියලා තියෙන්න ඕනේ. හරි. ඒකල ලියන්න ඕනේ ආම්ලික ගතිය අඩු කිරීමට නම් මේ බස්මයක් යොදාගත යුතුය. බාස්මික ද්‍රව්‍යයක් යොදාගත යුතුය. හරි. ඒකල තියෙන්න ඕනේ හුණු බාස්මික ද්‍රව්‍යයකි. එම නිසා මීමැස්සගේ විෂය අඩංගු ආම්ලික ගතිය නැති කිරීමට හුණු භාවිතා කළ හැකිය. දෙබරගෙත් එහෙම ලියන්න. දෙබරගෙ. දෙබරගේ විස මොනවද තියෙන්නේ? දෙබරගේ විස ආම්ලිකයිද බාස්මිකයිද කියලා ලියන්න ඕනේ. හරි? එතකොට ඒ බස්මියක් හෝ අම්ලයක් නම් බාස්මිකයි දෙබරගේ විස. හරි? ඒ බාස්මික ගතිය අඩු කරන්න මොනවද දාන්න ඕනේ? අම්ලයක් දාන්න ඕනේ. අම්ලයක්. එහෙනම් විනාකිරි කියන්නේ ආම්ලික ද්‍රව්‍යයක්. එම නිසා විනාකිරි යොදා ගන්න තමයි කියලා ලියන්න. හරි? ඊළඟට අහලා තියෙන්නේ පසේ තියෙන ආම්ලික ගතිය අඩු කිරීමට අලුහුණු යොදාගන්නේයි කියලා නේ. අලුහුණු යන බාස්මික ද්‍රව්‍යයකි. හරි. බාස්මික ද්‍රව්‍ය අම්ලයකට එකතු වූ පසු ආම්ලික ද්‍රව්‍යයකට එකතු කළ පසු ආම්ලික ස්වභාවය අඩු වී උදාසීන වේ. එම නිසා ආම්ලික පසේ ආම්ලික ස්වභාවය අඩු
පාස්මික භාවිතා කරයි කියලා කිව්වනම් හරි පුතේ මම හිතනවා ලියන්න නැති කියලා දැන් මම දෙනවා පුතේ වැඩක් ඔයාලට වැඩක් දෙන්න හරි හරි ඔයාලා දෙනවා වැඩක් හරි ගෙදර වැඩක් දෙන්න හරි ඔයාලට දෙනවා මගේ ගාව තියෙනවා පුතේ හොඳට බලා ගන්න හරි ඔක ලියලා ඉවරයිනේ හරි ලියලා නැත්තම් පස්සේ ලියන්න දැන් මම කියලා දුන්නානේ දරුවෝ අහන්න හොඳට අහන්න හරි මගේ ගාව තියෙනවා පුතේ පරීක්ෂණ නල 3ක් පරීක්ෂණ නල 3ක් පරීක්ෂණ නල 3ක් හරි මම ඕවා ABC කියලා නම් කරගන්න. හරි? ABC කියලා නම් කරගන්න. ඊට පස්සේ පුතේ මම ඕ එකට දානවා හයිඩ්‍රොක්ලෝරික් දිය කරගත්ත ජලයේ දිය කරගත්ත ද්‍රාවණයක් කියන්නේ. ජලීය ද්‍රාවණයක්. හරි? ජලීය ද්‍රාවණයක් කියන්නේ ඒ කියුනේ මතකයිනේ. මොනවද කියනවා කිව්වා හයිඩ්‍රොක්ලෝරික් HCl තමයි කියන ජලීය ද්‍රාවණය. හරි? දැන් දන්නවනේ HCl කියන හයිඩ්‍රොක්ලෝරික් උන ලියන්න. හයිඩ්‍රොක්ලෝරික් අම්ලය තමයි එක තියෙන්නේ. හරි? අනිකට දානවා සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ්. සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ්. මතකයි සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ්. NaOH. සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ්. ජලීය ද්‍රාවණයක් තමයි තියෙන්නේ. ජලීය ද්‍රාවණ. හරි? ජලීය ද්‍රාවණයක්. හරි? මේකේ තියෙනවා පුතේ. මේකේ තියෙනවා සෝඩියම් ක්ලෝරයිඩ්. සෝඩියම් ක්ලෝරයිඩ් ජලීය ද්‍රාවණය. හරි? සෝඩියම් ක්ලෝරයිඩ්. හරි? හරි. මේ පින්තූරේ ඇඳගන්න. මේ පින්තූරේ ඇඳගන්න ටක් දාලා කරුවා දාලා මොනවද ලියන්නේ අවශ්‍ය ද්‍රව්‍ය මොනවද ලියන්නේ නැහැ. හරි? හැබැයි පුතේ මේක මතක තියාගන්න ඕනේ. ක්‍රියාකාරකමක් කරන්න කිව්වට පස්සේ අහගෙන ඉන්න මගුල් කරන්න එපා අහගෙන ඉන්න ක්‍රියාකාරකමක් කරන්න කියුවාට පස්සේ ඉස්සෙල්ලාම අවශ්‍ය ද්‍රව්‍ය ටික ලියපන් හරි අවශ්‍ය ද්‍රව්‍ය පළවෙනිටම අවශ්‍ය ද්‍රව්‍ය ඊට පස්සේ බලාගෙන ඉන්නවද නැහැ ඊට පස්සේ ක්‍රමය පුතේ ක්‍රමය යටතේ තමයි මෙන්න මේ රූප සටහන අඳින්නේ හරි දැන් මේකට අවශ්‍ය ද්‍රව්‍ය මොනවද කියපන් හරි HCl කෝන් හරි හයිඩ්‍රොක්ලෝරික් කෝන් sodium hydroxide chloride හරි ආයි sodium chloride chloride හරි මේ වැඩේට ඕන නනල්තෝ දැන් sodium chloride හදාගන්නේ කොහොමද හරි sodium chloride හදන්න බැරිද බං මේ sodium chloride කියන්නේ ලුණු හරි ලුණු ද්‍රාවණයක් තියෙනවා කියලා හිතපල්ලා වාඩි NaOH sodium hydroxide තියෙනවා විද්‍යාගාරේ හදාගන්න හරි HCl උත් තියෙනවා විද්‍යාගාරේ තියෙනවා hydrochloride හරි අරගෙන දැන් උඹලා දන්නවා මේක හරි මේක පුතා මොකද්ද hydrochloric කියන්නේ මම දුන්න පළවෙනිට අම්ලයක් නේ හයිඩ්‍රොක්ලෝරික් කියන්නේ අම්ලයක් සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් උදාහරණ වලට ලියුවා බස්මයක් කියලා හොයාගෙනත් තියෙන එකක් හරි ඒක බස්ම මේක සෝඩියම් ක්ලෝරයිඩ් ඒ දෙක එකතු වුණාට පස්සේ හැදෙන පට්ට සිරායකනේ මොකද්ද මේක ඇවිල්ලා පුතේ උදාසීන ද්‍රව්‍යයක් එහෙනම් හරි මොකද වෙන්නේ කියලා දන්නවා මේකට මොකද්ද මෙතනට පිනොත්තලින් දැම්මොත් මොකද වෙන්නේ හරි සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් වලට pH කඩදාසියක් දැම්මොත් මොන වගේ අගයක් එන්නේ සෝඩියම් ක්ලෝරයිඩ් වල pH කඩදාසියක් දැම්මොත් සෝඩියම් ක්ලෝරයිඩ් උදාසීනෙන් මොනවද වෙන්නේ pH එකේ ගන්නවනේ මං කියලා හරි හරි දැන් පුතේ මේක ලියාගෙන පළවෙනි ප්‍රශ්නේ ඉවරලු පළවෙනි ප්‍රශ්නේ ඕක ඇඳගෙන පළවෙනි ප්‍රශ්නය ABC ද්‍රාවණ තුනටම ABC ද්‍රාවණ තුනටම නිල් ලිට්මස් කැබලි 3ක් දමයි. හරි? ABC ද්‍රාවණ තුනටම ABC පරීක්ෂණ නල තුනටම කියලා ලියනවකො නැත්තම් ABC පරීක්ෂණ නල තුනටම ABC පරීක්ෂණ නල තුනටම නිල් ලිට්මස් කැබලි 3ක් තමයි. නිල් ලිට්මස් කැබලි 3ක් තමයි. හරි? දැන් දන්නවා උඹලා නිල් ලිට්මස් මොන වගේද වර්ණ විපාක රාශියක් ලබා දෙන්නේ කියලා දන්නවා බං. හරි?
නිල් ලිට්මස් කැබලි තුනක් තමයි. හරි. නිරීක්ෂණ ලියා දක්වන්න. නිරීක්ෂණ ලියා දක්වන්න. පළවෙනි එක හරි. දෙවෙනි එක ABC පරීක්ෂණ නල තුනටම නිල් ලිට්මස් කැබලි තුනක් තමයි නිරීක්ෂණ ලියා දක්වන්න. හරි. දෙවෙනි ප්‍රශ්නය ABC ද්‍රාවණ තුනටම ABC ද්‍රාවණ තුනටම රතු ලිට්මස් ABC ද්‍රාවණ තුනට වෙන වෙනම රතු ලිට්මස් කැබලි තුනක් තමයි. හරි. කැබලි තුනක් දාන්න එකම නෙවෙයි ඈ දාන්නේ. එකම උපෝභා යන්නේ නැහැ. වෙන වෙනම දාන්නේ. ABC ද්‍රාවණ තුනටම රතු ලිට්මස් කැබලි තුනක් තමයි. ABC ද්‍රාවණ තුනටම රතු ලිට්මස් කැබලි තුනක් තමයි. හරි. නිරීක්ෂණ ලියා දක්වන්න. නිරීක්ෂණ ලියා දක්වන්න. දැන් මම උඹලට කියා දුන්නනේ මම ඉස්සෙල්ලා දැන් පොත බලාගෙන හරක් වගේ ලියන්නේ නැහැ. පොත බලාගෙන හරක් වගේ හරක් වල් කන වගේ ලියන්න එපා. දැන් කියලා දුන්නානේ ඉස්සෙල්ලා පොත බලන්නේ නැතුව කලින් කියලා දුන්නා කියපල්ලා. ඊට පස්සේ ලියවන්න තියෙනවා. ABC ද්‍රාවණ තුනටම රතු ලිට්මස් කැබලි තුනක් තමයි. නිරීක්ෂණ ලියා දක්වන්න. හරි. මම කලින් කිව්වනේ රතු ලිට්මස් නිල් පාට වෙන්නේ මොන වගේද? නිල් ලිට්මස් රතු පාට වෙන්නේ මොන වගේද කියලා කිව්වා. හරි. ඒව දැන් මේ පොත බලලා ලිව්වා හරක් එතකොට හරක් වෙනවා. ඊළඟ එක තුන්වෙනි ප්‍රශ්නේ. හරි. පළවෙනි ප්‍රශ්නේ රතු ලිට්මස් දානවා බලනවා. නිල් ලිට්මස් දානවා බලනවා. දෙවෙනි එක රතු ලිට්මස් දානවා බලනවා නිරීක්ෂණ ලියන්න. හරි පුතේ. දැන් මම කියලා දැන් මේක කරන්න බෑනේ බං දැන් අපිට. හරි. ඒකින්ද මම කලින් කියලා දුන්නා. කියලා දීලා තමයි මේක කරන්නේ. හරි. මෙම ද්‍රාවණ තුනට වෙන වෙනම pH කැබලි තුනක් තමයි. මෙම ද්‍රාවණ තුනට වෙන වෙනම pH කැබලි තුනක් තමයි. කැබලි තුනක් තමයි. නිරීක්ෂණ ලියා දක්වන්න. මෙම ද්‍රාවණ තුනට pH කඩදාසි කැබලි තුනක් තමයි. නිරීක්ෂණ වෙන වෙනම ලියා දක්වන්න. වෙන වෙනම ලියා දක්වන්න. හරි. දැම්ම ලියන්නේ නැහැ. දැම්ම ලියන්නේ නැහැ. මම කියනවා ලියන වෙලාව. හරි. ඊට පස්සේ හතරවෙනි එක ලියනවා. හතරවෙනි ප්‍රශ්නය මෙම ද්‍රාවණ තුනට පිනොප්තලීන් මෙම ද්‍රාවණ තුනට වෙන වෙනම පිනොප්තලීන් බිංදු දෙක බැගින් එකතු කරයි. පිනොප්තලීන් බිංදු දෙක බැගින් එකතු කරයි. නිරීක්ෂණ ලියා දක්වන්න. නිරීක්ෂණ ලියා දක්වන්න. හරි. නිල් ලිට්මස් දැම්මා, රතු ලිට්මස් දැම්මා, පිනොප්තලීන් දැම්මා. ඔය වාදන තුනට වෙන වෙනම තමයි දාන්නේ. නිරීක්ෂණ තමයි ලියන්නේ. හරි. දැන් ලියන්න ඔය නිරීක්ෂණ පුතේ. හරි. මෙන්න මේ විදිහට ලියන්න ඕන. හරි. කොහොමද ලියන්නේ? වාදන තුන A වාදනය, B වාදනය, C වාදනය. හරි. පළවෙනිට දාන්නේ නිල් ලිට්මස්ද? නිල් ලිට්මස්. හරි රතු හරි. හරි. තිබ්බා ඉඩ ලියන්න ඉඩ ඇතිනේ. රතු ලිට්මස් දානවා. හරි ලිව්වා. ඊට පස්සේ pH කඩදාසි. pH කඩදාසි. හරි. අන්තිම එක පිනොප්තලීන්. ලිව්වා. හරි. තේරෙනවනේ? මේ වගේ වගුවක ගහලා හරි. කියන්නේ ඔයාලට පිටුවක් ඇතිනේ. පිටුවක් තියාගන්න එකට පුතේ. මේක කරන්න ඕනේ. දැන් උඩ ටික කියවුවා. ගෙදර ගියා. පොත බලන්න එපා. හරි. පොත බලන්න එපා. හරි. කියන්න තියෙන්නේ. අයි කුසාල් මොකද ප්‍රශ්නේ? කුසාල් මොකද ප්‍රශ්නේ? කුසාල් මොකද්ද ප්‍රශ්නේ කියන්නේ? කේස් එක කියන්නේ. කවුද කුසාල් කුසාල් මොකද්ද? කුසාල් සංජීව. කියන්න පුතේ මොකද්ද ප්‍රශ්නේ? මේක ගියාම pH කඩදාසිය දානවා C ද්‍රාවණයට මොකද්ද වෙන්නේ? කුසාල් කියන්නේ. කුසාල් ඌ hina වෙවි ඉන්නකෝ. ඔක. කුසාල් කොහෙද ගෙවල් කියනකෝ? හරි.
ඉමර්ජි දැම්මත් මට පේන්නේ හිනාරුණි ගෙදර ඉන්නවා වගේ. කුසල් කියන්නේ C ද්‍රාවණයට මම pH කඩදාසියක් දැම්මා. pH අගේ කීයක් එන්නේ නැද්ද? pH අගයක් කීයක් වගේ එන්න ඕනේ? pH අගේ කීයක් වගේ එන්නේ නැද්ද? කුසල් කො ඇයි බය වෙලාද? කුසල් බය වෙලාද? කුසල්ද මොකද්ද කුසල්? කුසල් නෑනේ දැන් එපා. එයා ගිහිල්ලා. මොකද්ද? එයා ගිහිල්ලා සර්. කවුද? කුසල් කියන්නේ කවුද? කුසල් ගිහිල්ලා සර්. අපේ ඒ ඔයාලගේ පන්ති එක්ක නැද්ද? ඔව් සර්. ඌ එන්නේ ඊළඟ දවසේනේ. ගියාම බය වෙන්න එපා කියලා මම විහිළුවක් කරේ. හරි නේ? pH කඩදාසි දාපුවම මොකද? මේක පුතේ පුරවන්න ඕන. හරි? මේක පුරවන්න ඕන. මේ දරුවෝ ස්ක්‍රීන්ෂොට් එකක් දානවද? ඔය දිස්මිත නැද්ද? දිස්මිත? දිස්මිත නැද්ද බං? නෑ වගේ සර්. ඌ බය වෙලාවත් දිස්මිත. මොකද්ද කේස් එක? හරි මේ මම වීඩියෝ එක දාන්නම්. හරි? මේ කවුද මොකද්ද ස්ක්‍රීන්ෂොට් ගහන්න අරක ගාම මම මේ 21ක් ඉන්නේ මේ කට්ටිය ඉන්න ගාන ගහලා පොඩ්ඩක් දානවා 21ම අහුවෙන්න ගහනවා ආ සර්. දෙපාරට හරි කමන්නේ ගහලා දාන්න ගෲප් එකට දාන්න එකලා මේ අපේ අර ගෲප් එකට දාන්න අපේ නැත්තම් මට ගෲප් එකට දාන්නකො මම අරකට ෂෙයා කරන්න හරි පුතේ මේක කරන්න ඕනේ දැන් ගෙදරදි කරන්න ඕනේ උඩ ටික කියවුවනම් මේක කරන්න පුළුවන් ඒ කියන්නේ අම්ලයක්ද බස්මයක්ද උදාසීන ද්‍රව්‍යයක්ද කියලා බැලුවා උදාසීන ද්‍රව්‍යයකට හරි අම්ලයකට හරි බස්මයකට හරි ලතු නිල් ලිට්මස් දාපුවම මොකද වෙන්නේ කියලා දීලා තියෙනවා හරි දීලා තියෙනවා හරි බලලා ලියන්න හරි පුතේ ඊළඟට හරි අපිට අන්තිම වැඩේ තියෙනවා අන්තිම ටික යන්න හරි දැන් මම කිව්වා හරි මොනවද මං කිව්වේ ඉස්සල්ලා මේ ગેස්ට්‍රයිටිස් හැදුනහම ඊන බොන්නේ ඇයි කියලා කිව්වනේ ඒ වගේ දේවල් ටිකක් කිව්වා හරි පුතේ එහෙම දේවල් ටිකක් කිව්වා හරි ලියාගන්න පරීක්ෂණය කියලා ලියාගන්න පරීක්ෂණය කියලා බස්මයකට අම්ලයක් එකතු කරන විට සිදුවන විපර්යාසය සොයා බැලීම කියලා මාතෘකාවල් ලියන්න බස්මයකට අම්ලයක් එකතු කරන විට සිදුවන විපර්යාසය සොයා බැලීම අම්ලයකට බස්මයකට අම්ලයක් එකතු කරනට සිදුවන විපර්යාසය සොයා බැලීම හරි කියලා ලියන්න ඒකල්ලා ක්‍රියාකාරකම කියලා ලියන්න ක්‍රියාකාරකම ඉස්සලාම ක්‍රියාකාරකමක් කරන්න අවශ්‍ය ද්‍රව්‍ය තියෙන්න ඕනේ පුතේ අවශ්‍ය ද්‍රව්‍ය ටික ලියා ගන්න ටක් දාලා 8.18 පිටු අංක 121 පිටු අංක 121 හරි ඔය කරපු එකම්මයි ඔයාලට දීලා තියෙන්නේ මම ඕක කලින් කරා ඔය සූත්‍රේ සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් වලට හයිඩ්‍රොක්ලෝරික් අම්ලය දාන සීන් එක තමයි ඔය කරන්න යන්නේ හරි අපිට ඕනේ අවශ්‍ය ද්‍රව්‍ය ලියා ගන්න බීකරයක් ඕනේ ආයි පිනොප්තලීන් ඕනේ පිනොප්තලීන් ද්‍රාවණයක් ඕනේ හරි පිනොප්තලීන් ද්‍රාවණයක් ඕනේ ආයි සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් ඕනේ පුතේ සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් ඕනේ තනුක මම කියලා දෙන්නම් තනුක කියන්නේ මොකක්ද තනුක සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් ඕනේ ලියාගන්න පුතේ ආය ඕනේ අනුක හයිඩ්‍රොක්ලෝරික් අම්ලය ඕනේ අනුක හයිඩ්‍රොක්ලෝරික් අම්ලය HCl අම්ලය ඕනේ ඔය ටික තමයි ඕනේ පුතේ බීකරයක් ඕනේ පිනොප්තලීන් ද්‍රාවණයක් ඕනේ අනුක සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් ඕනේ HCl ඕනේ ඔය තනුක කියන්නේ මොකද්ද පුතේ තනුක වතුර මිශ්‍ර කරලා සැර අඩු කරලා සාන්ද්‍රයි කියලා දෙකක් තියෙනවානේ සාන්දාම්ල දැන් සාන්ද්‍රය කියන්නේ ටිකක් සැර වැඩි පුතේ ඒකට තනුක කරන්න නම් ජලය පොඩ්ඩක් දාලා දිය කරා නම් හරියි හරි එතකොට මොකද වෙන්නේ දැන් ලුණු වලට උනත් ලුණු ටිකක් අරගෙන ලුණු සාන්ද්‍ර ලුණු උඩට මේ
තිය කරලා තියෙනවා. ඒක පොඩ්ඩක් වතුර කුට්ටකට තිය කරොත් එහෙම ලුණු ගතිය අඩු වෙනවනේ. ලුණු ගතිය අඩු වෙනවා. හරි. ඒකට තමයි තනුක සාන්ද්‍ර කියලා. හරි පුතේ. ක්‍රමේ ලියන්න. හරි. ක්‍රමේ යටතේ හරි. දැන් අවශ්‍ය ද්‍රව්‍ය හරි. ක්‍රමේ යටතේ රූප සටහනක් අඳින්න පුතේ. හරි. රූප සටහනක් අඳින්නේ කොහොමද? ඉස්සල්ලාම ගන්නවා පුතේ බීකරේ. හරි. පිටු අංක බලන්න 121. ABC කියලා තුනක් මේ ඇඳලා තියෙනවා. තුනක් නෙමෙයි ඔය එකම මේක දාන්න. හරි පුතේ. බීකරේට තනුක සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් ද්‍රාවණය දාගන්න. සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් කියන්නේ මොනවද? අම්ලයක්ද බස්මයක්ද? සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ්. මේකේ සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් තමයි දාන්නේ. සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් කියන්නේ පුතේ බස්මයක් නේ. බස්මයක් දානවා. හරි. හොඳට බලන්න. පිටු අංක 121 දාන්න. හරි. බීකරයකට තනුක සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් ද්‍රාවණය මිලිලීටර් 10ක් එකතු කරන්න. ඒට පිනොක්ටලින් බිංදු කිහිපයක්ද එකතු කරන්න. ඉන්පසුව බිංදු පිපෙට්ටුව මගින් තනුක. එතකොට පුතේ බිංදු පිපෙට්ටුව මෙතනටත් ඕනේ. බිංදු පිපෙට්ටුව එතකොට ක්‍රියාකාරකමේ අවශ්‍ය ද්‍රව්‍ය වලට තියෙන්න එපායි පුතේ. බිංදු පිපෙට්ටුවක් මගින් තනුක හයිඩ්‍රොක්ලෝරික් අම්ලය ටිකෙන් ටික එකතු කරමින් ද්‍රාවණයේ වර්ණ විපර්යාසය නිරීක්ෂණය කරන්න. අම්ලය එකතු කිරීමත් සමග මේ රෝස පැහැ ටිකෙන් ටික අඩු වී එක්තරා අවස්ථාවකදී අවර්ණ වෙනවා. ඉන් පැහැදිලි වන්නේ බස්මයක් එකතු කරන විට බස්මයේ බාස්මික කියන්න පුතේ. අරේ ඇවිල්ලා හරි. කො අපේ මොකද්ද නම? හරි ඌ ආයි හරි කමන්නේ. බය වෙන්න එපා පුතේ. හරි. අහගන්න කියන දේ අහගන්න හොඳේ. කවුද තුෂාර? තුෂාරද ගානවන්න. හරි. ඒක නෙමෙයි මේක අහගන්න. දැන් මම ඔයාලට කිව්වා කලින් පිනොක්ටලින් අම්ල වලට දැම්මට මෙලෝඩියක් වෙන්නේ නැහැ. ප්‍රශ්නයකට තමයි පිනොක්ටලින් දාපුවම පාඩ වෙනස් වෙන්නේ. එහෙනම් මම ඉස්සෙල්ලා මෙන්න මේ තනුක HCl දාගන්නවා. තනුක HCl දාගන්නවා. ඒකල්ලා පිනොක්ටලින් බිංදු කිහිපයක් එකතු කරගන්නවා. ඔබට කිසියම් දෙයක් දැක්කන්න පුළුවන්ද? එහෙම දැක්කන්න බෑ. ඒකයි පුතේ සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් ගන්නේ පිනොක්ටලින් දාපුවා පාට වෙනස් වෙන්නේ බස්ම වල. බස්ම වලට දාපුවම තමයි පාට වෙනස් වෙන්නේ. හරි. සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් තියෙන්නේ මේකට බිංදු පිපෙට්ටුව කියන්නේ මෙහෙම ඔබද්දි බිංදුවක් එන්න තව ඔබද්දි තව බිංදුවක් එහෙම කැලක් තියෙනවා. හරි. පාට වෙනස් වෙනවා. හරි. දැම්මනේ දැන් පාටයි පුතේ. දැන් පාටයි. අද පාටක තියෙනවා. හරි. ඒකල්ලා තව පිනොක්ටලින් දැම්ම කියලා මොනවත් වෙනව නැහැ. එහෙම මොනවත් වෙන්නේ. හරි. පාටම තමයි. ඒ පාටම තමයි. හරි. ඒකල්ලා මම මේක මොකද්ද? බස්මයක්. හරි. බස්මයක් තමයි මේ තියෙන්නේ. හරි. සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් කියන්නේ බස්මයක්. හරි. ඕකට දානවා පුතේ HCl ටික දානවා. ජලීය ද්‍රාවණ. HCl එකතු කරනවා. HCl එකතු කරනවා. හරි. HCl එකතු කරද්දී පුතේ මේකේ වර්ණය අඩු වෙවි යනවා. වර්ණය අඩු වෙවි යනවා කියන්නේ මොකද්ද? වර්ණය නැති වෙන්න නැතිනම් මොනවද? මේවා තමයි. මොනවද? අම්ලවල තමයි වර්ණය නැත්තරම නැති වෙන්නේ නේ. වර්ණය පෙරණ වෙන්න නැහැ නේ වර්ණ විපර්යාසය. එහෙනම් පුතේ මේකට ටික ටික දාගෙන යද්දී මොකද වෙන්නේ? බාස්මික ගතිය අඩු වෙලා මොනවද වෙනව ඇත්තේ? බාස්මික ගතිය අඩු වෙලා උදාසීන වෙන්න ඕනේ. ඒකයි උදාසීන වෙනවද කියලා බලන්නේ කොහොමද? ඒ කියන්නේ පාට අඩු වෙන්න ඕනේ. බාස්මයක් නම් හොඳ බාස්මයක් නම් පාටක් තියෙනවා. හරි. එතකොට මම දාන්නේ HCl ටුප් එකතු කරනකොට ඒක වැටෙන්නේ මොනවද? අම්ලයක් වැටෙච්චි මොනවද හැදෙන්නේ ඉස්සෙල්ලා මතකයිද? සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් වලට HCl දාද්දී සෝඩියම් ක්ලෝරයිඩ් කියන ලවණය හැදෙනවා. ආයේ ජලයක් හැදෙනවා. මෙන්න මේ ලවණය මොනවද? උදාසීනයි. හරි. දාගෙන යද්දී මොකද වෙන්නේ? වර්ණය අඩු වෙනවා. වර්ණය අඩු වෙන්නේ ඇයි? උදාසීන වෙන හින්දා. කොහොම තමයි වැඩේ වෙන්නේ. හරි. ඔය පරීක්ෂණය පුතේ හරි. පොතත් කියවලා. හරි. පොතත් කියවලා 8.18 අභ්‍යාසෙත් කියවලා හොඳට. හරි. හොඳට කියවන්නේ ටික. හරි. සර් මුහුදේ කොහොමද සෝඩියම් ක්ලෝරයිඩ් හැදෙන්නේ? මොකද පුතේ? කියන්නේ
මුහුදේදී කොහොමද සෝඩියම් ක්ලෝරයිඩ් හැදෙන්නේ? මුහුදේදී සෝඩියම් ක්ලෝරයිඩ් හැදෙන විදිහ පුතේ වෙනම විදියක්. හරි? ඒකත් ওই ප්‍රතික්‍රියා තියෙනවා. හරි? ඒකත් මම කියලා දෙන්නම් ඔයාලට. හරි? මුහුදේදී සෝඩියම් ක්ලෝරයිඩ් හැදෙන හැටි කියලා දෙන්නම්. හරි? හරි පුතේ. මේක දැන් හරිද පුතේ? මම කියලා දෙන්නම් ඊළඟ දවසේ කියලා දෙන්නම්. හොඳේ. මේ පරීක්ෂණේ ලියලා අවශ්‍ය ද්‍රව්‍යයක් දැන් නිවන ක්‍රියාකාරකමේ අවශ්‍ය ද්‍රව්‍යයයි ක්‍රමයක් ලියාගෙන ඊට පස්සේ මොකද්ද ක්‍රමයට පස්සේ නිරීක්ෂණ ලියලා නිගමනයක් ලියාගෙන ඊළඟ දවසේ මෙන්න මේ කීවෙනි එකද අභ්‍යාස මාලාවක් කරලා හරිද අභ්‍යාස මාලාවක් කරගෙන ඉන්න අභ්‍යාස මාලාවක් කරගෙන ඉන්න තේරුණාද වැඩේ හරි අභ්‍යාසෙ තියෙනවා පුතේ ප්‍රශ්න 4ක් ප්‍රශ්න 4ටම උත්තර ලියාගෙන ඊළඟ දවසේ හම්බෙමු එහෙනම් අපි. හරි? පාස් තියෙනවා සර් පාස්. රෙකෝඩ් එක ගෲප් එකට දානවද? හරි පුතේ රෙකෝඩ් එක දාන්නම් හැබැයි දවස් 2ක් විතර යයි. මේ දවස් 2ක් හෝ මම දාන්න රෙකෝඩ් එක. හරි පුතේ? අපි එක ලින්ක් එකෙන්මනේ ගියේ. හරි. එහෙනම් අපි ඊළඟට ආය හම්බෙන්නේ මම කියන්නම් ඊළඟට හම්බෙන්න දවස්. පුරාද බොහෝ විට හම්බෙන්න පුළුවන්. නැත්තම් බලමු. හරි. හරි ඔක්කොටම බුල්සන්න එහෙනම්. හරි. ආයිබෝන් සර්. අයබෝවන් සර්. good night sir. ආයිබෝවන් සර්.